Subscribe now and press the bell icon. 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 Right. Hi, bola mai. Another. Bola another. Tabushi another. ඔව් සර් ඇහෙනවා. Hi, hi. ගිය සතියේ අපි අන්තිමට කළා 10ට වඩා අඩු සංඛ්‍යාවල ලග්ගන කරන්න නේද? ඒ ටිකේ අභ්‍යාස ටික කරලා දාලා තිබුණා මොම වගේ කවුද තරු අභ්‍යාස ටික කරාද තරු? තරු ඇහෙනවද? මට තරුචි දාලා තිබුණා විහඟි දාලා තිබුණා නේද? අභ්‍යාස ටික දාලා තිබුණා මේ ඒ අභ්‍යාසෙ මොනවා හරි අමාරුතෙන් තියෙනවද විහඟි? 22 අභ්‍යාසයේ 21 නේ කරන් ඉන්නේ ගිය සතියේ. නෑ සර්. අවුලක් නෑ නේද? ඔව් තරුණේත්‍රා කරා දැන් මට මේ අභ්‍යාසික දාන්න හොදේ. ෆොටෝ එකක් අහලා අභ්‍යාස කරලා දාන්න ඕන. මේ හරි. හරි. කමන්න දැන් අපි එන අද අලුත් කොටස පටන් ගමු. මේ මාතෘකාව ලියන්න 10ට වඩා විශාල සංඛ්‍යාවල ලඝුගණකය සෙවීම. 10ට වඩා විශාල සංඛ්‍යාවල ලඝුගණකය සෙවීම. අනුමාතෘකාව ලියාගන්න. 10ට වඩා විශාල
සංඛ්‍යාවල ලඝු ගණකය සෙවීම. 10ට වඩා විශාල සංඛ්‍යාවල ලඝු ගණකය සෙවීම. හරි. අපි දැන් බලමු. දැන් 10ට වඩා විශාල සංඛ්‍යාවල ලඝු ගණකය හොයනකොට දැන් ඉස්සලා ගීසර්ජු මාඩම්කට මතක් කරමු බලන්න 10ට වඩා අඩු සංඛ්‍යාවල ලඝු ගණකය හොයන්න කොහොමද කරන්නේ? මොකද ක්‍රමය? මට කවුරුහරි ළමයි පැහැදිලි කරන කොහොමද කරන්නේ 10ට වඩා අඩු සංඛ්‍යාවල කරන්න ඕන මොනවද බලන්න ඕන කොහොමද කරන්නේ පොර පැහැදිලි කරලා සමසි කියන්න බලන්න පොඩ්ඩක් කොහොමද හොයන්නේ කියලා පොඩ්ඩක් ඊළඟ පොඩ්ඩක් මට මතක් කරන්න නේද 10ට වඩා අඩු සංඛ්‍යාවල ලඝු ගණකය හොයන්නේ කොහොමද මොකද මතක නැද්ද අපි તો 5.6යි 3යි 4 හරි මේ තියෙන 10ට අඩු සංඛ්‍යාවක් නෙන්නේ 10ට වඩා අඩු සංඛ්‍යාවක ලඝු ගණකය හොයන්න කියලා ආලා දීලා තියෙනවා නේද හරි මේ අපි දැන් මේ මොකද්ද හොයන්නේ මෙහෙම කිව්වට පස්සේ ගානක් කරලා ලොග් 10 පාදයට 5.6යි 3යි 4 ඊ ලඝු ගණකය හොයන්න කියනවා මේ අපි හොයන්නේ මොකද්ද මේක හොයන්න ඕන මොකද්ද ක්‍රමය මොකද්ද හොයන්න ඕන කාටද පැහැදිලි කරන්න පුළුවන් වියන්ගේ කියන්න පුළුවන්ද හරි හරි බලාගන්න දැන් මොකද්ද මේකද කරන්නේ අපි මේ අතර මොකද කරන්නේ දැන් මේ කියන්නේ සංඛ්‍යාව 5.6යි 3යි 4 මෙයාට 10 පාදයට අදාළ මෙන්න මේ දර්ශකය තමයි අපි අහන්නේ මේ සංඛ්‍යාව 10 බලයක් කියනකොට මෙතෙන් දෙන්න ඕන දර්ශකය තමයි අපි හොයන්න ඕන අන්න ඒක තමයි මේ ලඝු ගණකය හොයන්නේ ලඝු ගණකය කියන්නේ තමයි 10 පාදයට අදාළ දර්ශකය හරි අපි ගිය සතියේ කතා කරා 10ට වඩා අඩු සංඛ්‍යාව. ඒ කියන්නේ 1යි 10යි අතර. 1යි 10යි අතර සංඛ්‍යාවල ලඝු ගණකය හෙව්වා. නේද? ඒකදී අපි කරන්නේ මොකද්ද? දැන් මුලින් තියෙන සංඛ්‍යා දෙක. දශම පිට අමතක කරලා මුලින් තියෙන සංඛ්‍යා දෙක මේම මුල් තීරුව තියෙනවා. මේ තීරුවෙන් බලා ගන්නවා 56 තියෙනවා. 56. නේද? ඊට පස්සේ ඒ තීරුව දිගේ ගිහිල්ලා හරි ලඝු වගුවේ 3 වෙනි තීරුව මෙහෙම බිංදුව 1 2 3 මෙහෙම තියෙනවා තීරුව 3 වෙනි පේලියට අදාළව හමු වෙන තැන ගන්නවා මෙතන තියෙන සංඛ්‍යාව නේද ඒ සංඛ්‍යාවට හරි ඒ සංඛ්‍යාවට මේ අන්තිමට තියෙන සංඛ්‍යාව 4 මෙතන ගාලා තියෙන මධ්‍යන්න අන්තරය කියන කොටස නේ අන්න ඒකේ ඉන්නවා ඒකේ තියෙන 1 2 3 4 5 යන සංඛ්‍යා 9 වෙනකන් තියෙනවා මේකේ තියෙන 4 වෙනි ඉන්න සංඛ්‍යාව අපි මෙතන ගාලා තියෙන සංඛ්‍යාවට එකතු කරලා මේකේ ලඝු ගණකය හෙව්වා. හරි. උත්තර කරේ 27. දැන් අද කතා කරන්නේ මේ පූර්ණ සංඛ්‍යාව 10ට වඩා විශාල. ඒ කියන්නේ 11 12 11.2.3 නේ. ඒ විදිහට 25.4.2 මේ විදිහට 10ට වඩා විශාල සංඛ්‍යාවල ලඝු ගණක හොයන්න තමයි කතා කරන්නේ. හරි. හරි. දැන් අපි මේ 10ට වඩා විශාල සංඛ්‍යාව ලඝු ගණක හොයන්න කලින් අපි දැනගන්න ඕන දෙයක් තියෙනවා. අහලා තියෙන විද්‍යාත්මක අංකණය කියලා දෙයක්. විද්‍යාත්මක අංකණය. හරි. විද්‍යාත්මක අංකණය ගැන හොඳ දැනුමක් ගන්න ඕන 10ට වඩා වැඩි සංඛ්‍යාවල ලඝු ගණකය හොයන්න කලින්. හරි. විභාගයට අපිට ක්‍රම දෙකකට අහන්න පුළුවන්. එක්ක විද්‍යාත්මක ක්‍රමයෙන් හදන්න පුළුවන් අනිවාර්යෙන් ඒ ක්‍රමයට හදන්න ඕන. එහෙම නැත්නම් දර්ශක භාවිතයෙන්.
ඔය ක්‍රම දෙකම අපි ඉගෙන ගන්නවා. හරි ඉස්සෙල්ලා මම ඔයාලට කියන්නම් කොහොමද සංඛ්‍යාවක් විද්‍යාත්මක අංකණයෙන් ලියන්නේ. හරි දැන් මේම ලියන මාතෘකාව තව පොඩි අන මාතෘකාවක් ලියාගන්න විද්‍යාත්මක අංකණයෙන් ලිවීම. විද්‍යාත්මක අංකණයෙන් ලිවීම. විද්‍යාත්මක අංකණයෙන් ලිවීම. අනුමාත්‍රාලියන් විද්‍යාත්මක අංකණයෙන් ලිවීම. කවුද දන්නේ විද්‍යාත්මක අංකණයෙන් ලියන විදිහ දන්නවද ළමයි? කාර්යය දන්නවද විද්‍යාත්මක අංකණයෙන් ලියන විදිහ? මියගි දන්නවද? හරි. මොකක්ද ක්‍රමවේදය විද්‍යාත්මක අංකණයෙන් ලියන විදිහ? පොඩ පැහැදිලි කරන්න බලන්න. කොන සංඛ්‍යාව දුන්නා. සංඛ්‍යාවක් දුන්නා පස්සේ එකේ මේ 10 බිංදුවෙනි බලයෙන් ගුණ කරාම මට කියන්නේ 10 බල සම්බන්ධ කරලා 10 බල සම්බන්ධ කරලා ලියන ක්‍රමයක් තමයි මේ විද්‍යාත්මක අංකණය කියලා කියන්නේ. හරි. ඔතනසි දන්නවා මේක පැහැදිලි කරන්න බෑ රුටින්. හරි බලමු. දැන් උදාහරණයක් අරගෙන මම පැහැදිලි කරන්න ඔයාලට. දැන් මෙහෙම තියමුත් උදාහරණයක්. හරි. 7.853. හරි. මෙන්න මෙයාව 10 බලයකුත් එක්ක සම්බන්ධ කරලා ලියන්න ඕන. 10 බල. හරි 10 බල. එතකොට එන්න ඕන පූර්ණ සංඛ්‍යා එකයි. දශම දිටෙන් වම් පැත්තේ පූර්ණ සංඛ්‍යා එකයි. ඉතින් සියලුම සංඛ්‍යා ටික දකුණු පැත්තට දාගන්නවා. හරි හැබැයි මේකේ නම් වෙලාවට තියෙන එකයි. හරි. එතකොට මේක ලියන්නේ 7.853. 7.853 වැඩි කිරීම 10 කීවෙනි බලද මෙතන දාන්න පුළුවන්. බිංදුවෙනි බල. අන්න හරි බිංදුව. ඔව් බිංදුව දාන්නේ ඇයි? ඔව් බිංදුව දාන්නේ 10 එකත් 10ත් අතර සංඛ්‍යාවකට ගේනවා. ඔව් අන්න හරි. දෙක එකත් 10ත් අතර සංඛ්‍යාවකට අනිවාර්යයෙන්ම බිංදුව එන්න ඕන. හරි 10 බල නැහැනේ. ඒ නිසා බිංදුව ගන්නවා. ඊට පස්සේ මෙහෙම ඉන්න සංඛ්‍යාව දෙක. මෙහෙම આવුදින් කෙලින්ම අපිට විද්‍යාත්මක අංකණයෙන් ලියන්න දෙයක් නැහැ. කෙලින්ම 10 බිංදුව දාලා ගමු. මේක තියෙන 1යි 10 අතර සංඛ්‍යාව. අපි ගිය සතියේ කතා කරේ. දැන් බලමු මෙහෙම આવුදින් 78.53. ඔන්න 78.53. හරි. දැන් මෙයාව විද්‍යාත්මක අංකණයෙන් ලියන්න ඕන අපි. මෙයාටත් අර විදිහට 10 බල සම්බන්ධ කරන්න ඕන. මේ සංඛ්‍යාවලට කිසි වෙනසක් වෙන්න බෑ. පූර්ණ දශම තල තියෙනනේ. දශම දිටේ වම් පැත්තේ එක සංඛ්‍යාවයි කියන්න පුළුවන්. හරි. දශම දිටේ වම් පැත්තේ එක සංඛ්‍යාවයි කියන්න පුළුවන්. දැන් එහෙම ලියා ගන්න ඕන මේක. මුලින්ම අර දශම දිටේ වම් පැත්තේ එක සංඛ්‍යාවක් කියන විදිහට ලියා ගන්න පළවෙනි පියවර. 78.53 අපි ලියන්න පුළුවන් 4.853. හරි. දැන් මේ දෙන්න මෙහෙම සමාන වෙනවද? මෙතන 78.53 මෙතන 7.853. මේ දෙන්න සමාන වෙන්නේ නැහැ. සමාන වෙන්න මොකද කරන්න ඕන? මෙයා 10 යම් කිසි බලයකින් වැඩි කරන්න ඕන. හරි. මෙන්න මේ දශම බලය. මොකද්ද තරජි? 10 එක්වෙනි බලය. 10 කීයද? පළවෙනි බලය. 10 පළවෙනි බලය. අන්න හරි 10 1 10 1 කියන්නේ 10නේ. දැන් බලන්න 7.853 වැඩි කිරීම 10. හරි මේක සුළු වුණාන් පස්සේ මෙන්න මේ උත්තරේ එන්න ඕන. බලන්න 10 ගුණාකාරවම කියලා දුන්නා ආට කලින් 10 ගුණාකාරවම වැඩි වුණොත් මොකද වෙන්නේ? මෙන්න මේ දශම පිට එහාට යෑමක් වෙන්නේ. නේද? 10 ගුණාකාර වලින් වැඩි කරනට වෙන්නේ දශම පිට ඉස්සරහට යනවා පිටිපස්සට යනවා 10 ගුණාකාර බෙදනකොට වැඩි කරනවා. වැඩි කිරීමද වෙන්නේ දශම පිට පිටිපස්සට යනවා.
බිංදු ගාන අනුව පිටිපස්සට යනවා. දැන් මෙතන ගාපේ එක බිංදුවක්. එහෙනම් මේ දශම දෙක එකක් පිටිපස්සට යනවා. එතකොට 7.853 කියන එක නා 78.53ක් වෙනවා. හරි. අවසානයේ මේ අපේ මේ උත්තරේ ගන්න ඕන. හරිද? එතකොට 78.53 කියන එක නා 7.853 වැඩි කිරීම 10 එක විදිහට ලියන්න පුළුවන්. හරි. අවසානයේ මේ දෙන්න සුළු කරන් පස්සේ මේ උත්තරේ එන්න ඕන. හරි. දැන් එනවනේ උත්තරේ 10 එක කියන්නේ 10 10න් වැඩි කරාම 78යි ගණක් එනවා. හරි. ඒ විදිහට try කරලා බලමු තුන්වෙනි එක. තුන්වෙනි ගාන 785.3. හරි. මෙයා විද්‍යාත්මක අංකනේ ලියන්නේ කොහොමද දැන්? 785.3. දැන් ඔන්න පූර්ණ සංඛ්‍යා තුනක් ආවා. පූර්ණ සංඛ්‍යා කීයක් ආවත් පළවෙනි පියවර වෙන්න ඕන අපි. පළවෙනි පියවර වෙන්න ඕන දශම තිතෙන් දශම තිත තියා ගන්න ඕන මුලින්ම තියෙන සංඛ්‍යාවට පිටිපස්සේ. දැන් මේකෙත් එහෙම 78 ආව නම් 4 පිටිපස්සේ. මේක නම් කෙලින්ම තියෙනවා. දැන් මේකේ සංඛ්‍යා තුනක් තියෙනවා. ඉස්සරහින් ඉන්න කෙනාට පිටිපස්සේ දශම තිත තියාගෙන ලියනවා. එහෙනම් 7.853. හරි 7.853. ඊට පස්සේ 10 කීයේදි බලන්න කියලා ලියන්න ඕන. හරි 10 බලය කොහොමද හොයාගන්නේ? 10 බලය හොයාගන්න නම් දැන් මේ දශම තිත 7.7නේ 785ක් වෙන්න නම් කීයක් යන්න ඕන දශම පිටිපස්සට? 1යි 2යි. දෙකක් යන්න ඕන. එහෙනම් දෙකක් යනවා කියන්නේ බලය 10 කීය දෙවෙනි බලයක් වෙනවා. අර දශම තිත පිටිපස්සට යන්න ඕන ප්‍රමාණය අනුව මෙතන ගාව බලය වෙනවා. හරි 785 මෙතන ගාව පූර්ණ සංඛ්‍යා 3යි. තුනෙන් එකක් අඩු කරලා එහෙම හිතා ගන්න පුළුවන්. නැත්නම් අර ගාන හැදෙන විදිය දිහා බලන්න පුළුවන්. මේ විහංග ටික තේරෙනවද මේ කිව්වද? විහංගි? තේරුණා. ඔව්. ඒතකොට විහංග කොහොමද හිතාගන්නේ? මෙහෙම සංඛ්‍යා දාලා මේ පූර්ණ සංඛ්‍යා 3ක් තිබුණොත් 10 කීවෙනි බලයේද කියලා හොයාගන්නේ කොහොමද? දහයෙන් වැඩි කරාම එම සංඛ්‍යාවම එන්න ඕන. අන්න හරි. මේ අපේ මේ 10න් වැඩි කරාම පස්සේ අර සංඛ්‍යාවම එන්න විදිහට තමයි 10 බලය හදා ගන්නවා. හරි. විද්‍යාත්මක අංකණය ලියා ගන්න හරියට විද්‍යාත්මක අංකණය ලියා ගන්න ඕන ගාන හදන්න කලින්. හරි. තව ගාන බලමු අපි එහෙනම් සංඛ්‍යා 3යි. හරි මේ චුට්ට නෝට් කරන්න ඉස්සලා විද්‍යාත්මක අංකණය ලිවීම කියලා දාලා 1 2 3 7.853 කියන 10 බිඳුව 10 1 පූර්ණ සංඛ්‍යා දෙකක් ආවොත් 10 එකක් වෙනවා පූර්ණ සංඛ්‍යා තුනක් ආවොත් 10 දෙකක් වෙනවා. ඒ කියන්නේ මෙහෙමත් මතක තියාගන්න ඕන. පූර්ණ සංඛ්‍යා මෙතන ගාව තියෙන පූර්ණ සංඛ්‍යා ගානේ එකක් අඩු කරලා තමයි කොයි වෙලාවෙත් 10 බලය එන්නේ. එහෙම බලපාක මේ මතක තියාගන්න පුළුවන්. හරි. ඔයාලට පහසු විදියට ඒක මතක තියාගන්න. ඉස්සෙල්ලා පොඩ්ඩක් මේක නෝට් කරගන්න. විද්‍යාත්මක අංකණය ලිවීම.
තරුෂිනට පේනවද බෝඩ් එක අවුලක් නැද්ද? පැහැදිලිද? ඕස අවුලන්නේ. අවුල නැහැ. හරි. හරි. අපි එහෙම වුණොත් හරි උදාහරණ එකක් දෙයක් බලමු දැන් 10ට වඩා වැඩි සංඛ්‍යාවල ලඝුණකේ හොයන්න. හරි. උදාහරණ 1. පළවෙනි ගාන පොඩ්ඩක් බලමු. පළවෙනි ගාන උදාහරණ 1. පනස් 4.37හි ලඝු ගණකය සොයන්න. ඔන්න උදාහරණයක්. අපි චුට්ටක් බලමු. මේක ඔයගොල්ලෝ හොයන්න ඕන ඉස්සෙල්ලා විද්‍යාත්මක අංකන ක්‍රම දෙකටම අපි හදමු මේක. පළවෙනි ක්‍රමය අපේ විද්‍යාත්මක අංකන ක්‍රමය, අනිත් එක දර්ශක භාවිතය. හරි. පළවෙනි ක්‍රමය අපි විද්‍යාත්මක අංකන ක්‍රමය. හරි. පළවෙනි ගානට බලන්න මම කියන්නේ. හරි බලන්න. ඔන්න පළවෙනි ක්‍රමය මම කියනවා විද්‍යාත්මක අංකණය. විද්‍යාත්මක අංකණය හදනකොට අපි මුලින්ම දැන් ලොග් 10 පාදයට 54.37. හරි. දැන් මෙයාගේ ලඝුණකේ නේ හොයන්න ඕන. දැන් මෙයාව අපි ලොග් මෙන්න මේ 54.37 කියන කෙනාව 54.37 මුලින්ම විද්‍යාත්මක අංකණය ලියා ගන්නවා. හරි විද්‍යාත්මක පළවෙනි ක්‍රමය කියන්නේ විද්‍යාත්මක ක්‍රමය. මෙයා විද්‍යාත්මක අංකණය මට කියන්නේ කොහොමද කියලා. ඔව් මෙහෙන් කියන මට මේක විද්‍යාත්මක අංකණය ලියලා. 5.0 දශම අන්න හරි 5.0 දශම හරි 5.0 දශම 4යි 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 3යි 2 3යි 7 5.4යි 3යි 7 හරි ඊට පස්සේ 3යි 7 7 වැඩි කිරීම වැඩි 10 වැඩි කිරීම 10 පළවෙනි බලය 10 පළවෙනි බලය උත්තරේ හරියටම හරි ගිහින් දැන් මට කියන්න ගියන් 10 1යි කියලා ගත්තේ කොහොමද ඔයා? ගත්ත විදිය මොකක්ද ඔයා හිතුව ක්‍රමය? මම ක්‍රම දෙකක් කිව්වා මොන ක්‍රමෙන්ද ඔයා හිතුවේ 10 1 කියලා ගත්තේ කොහොමද ඔයා? ඔව් 10 1 කියලා ගත්තේ මොන ක්‍රමෙන්ද කියලා පොඩ්ඩක් පැහැදිලි කරන්න. දැන් අපිට ක්‍රම දෙකක් තියෙනවනේ ගන්න නේද? ඔව්. මෙතන පූර්ණ සංඛ්‍යා දෙකක් තියෙනවා නම් එකක් අඩු කරලා දාන්න පුළුවන්. ඒක පළවෙනි ක්‍රමය නේද? තව ක්‍රමයක් කිව්වා මොන සංඛ්‍යාව කොහොමද වුණත් දෙලින්ම පළවෙනි පූර්ණ සංඛ්‍යාවට පිටිපස්සෙන් දශම පිට තියලා මෙන්න මේ සංඛ්‍යාව හදන විදිහට 10 බල වලින් ගුණ කරන්න ඕන. විහි කොයි විදිහට හිතුවේ? එක පළවෙනි ක්‍රමයට දෙවෙනි ක්‍රමයට. දෙකද පළවෙනි ක්‍රමයට පළවෙනි ක්‍රමය එක ලේසි නේද? මෙතන පූර්ණ සංඛ්‍යා දෙකක් තියෙනවා 10 එකක් කියලා. අදිසි පූර්ණ සංඛ්‍යා තුනක් තියෙනවා 30 10 10 කීයද බලන්න ඕන. 10 දෙවෙනි බලය පූර්ණ සංඛ්‍යා දෙවෙනි බලය ඔව් පූර්ණ සංඛ්‍යා පහක් තිබුණොත් 10 කීයද? 10 4වෙනි බලය ඔව් ඒක ලේසි නේද? මෙතන ගාව තියෙන 10 4වෙනි බලය හරි හොඳයි හරියට බලන්න. මෙතන ගාව තියෙන පූර්ණ සංඛ්‍යා ගණනේ එකක් අඩු කරලා අපි 10 බලය ගන්න පුළුවන්. මෙතන ගාවට දශම ස්ථාන ලියන්නේ පූර්ණ සංඛ්‍යා 1යි ඊට පස්සේ දශම 2යි ඉතුරු හරිය පිටිපස්සෙන් ලියන්න. හරි හරි. ඔන්න විද්‍යාත්මක අංකණය ලියා ගන්න. මේ වරහන් ඇතුලේ තියෙනවා විද්‍යාත්මක අංකණය. මේ විද්‍යාත්මක විභාගයේදී අපිට ක්‍රම දෙකකින් මාන පුළුවන්. හදිසිය වලට
විද්‍යාත්මක ක්‍රමයේ භාවිතයෙන් හදන්න කිව්වොත් මේ විද්‍යාත්මක ක්‍රමයෙන් හදන්න ඕන නැත්නම් දර්ශක ක්‍රමයට හැදුවොත් ලකුණු දෙන්නේ නැහැ ඒක ලකුණු අඩු කරනවා ඒක සමාන ගුණ නොදීම ඉන්නත් පුළුවන් කියන ක්‍රමයට හදන්න ඕන ඒ නිසා ක්‍රම දෙකටම හුරු වෙන්න විද්‍යාත්මක ක්‍රමයට හුරු වෙන්න දර්ශක ක්‍රමයට හරි හරි දැන් මුලින්ම විද්‍යාත්මක ලොකු දෙයක් නැහැ ලඝු කියලුවා වරහණක් දැම්මා වරහණ ඇතුළේ ලියනවා අර විද්‍යාත්මක ක්‍රමයට ඊට 5.4යි 3යි 7 වැඩි කිරීම 10 1 හරි ඔන්න පළවෙනි පියවර ඒක ලියාගත්තා ඊට පස්සේ දැන් අපි දන්නවා මොකද්ද අපේ ලඝු පළවෙනි නීතිය නේද අපි දන්නවා සංඛ්‍යා දෙකක ගුණිතය ලඝු වලින් තියුණුදී සංඛ්‍යා දෙකක ගුණිතය අපිට කොහොමද ලියන්න පුළුවන් පළවෙනි නීතිය පළවෙනි කොටස කතා කරනවා සංඛ්‍යා දෙකක ගුණිතය කොහොමද ලියන්න පුළුවන් මියගේ එකතු කිරීමක් විදිහට අන්න හරි ගුණිතය අපිට ලියන්න පුළුවන් එකතු කිරීමක් විදිහට අපේ පළවෙනි දෙවෙනි පියවර ලියනවා මේක log දැන් මේ LG කියන කතාව දන්නව නේද LG කියලා දාන්නේ 10 පාදයට කියන එක තමයි LG කියන්නේ කොහේ හරි LG කියලා තියමුද ඒකෙන් අදහස් වෙන්නේ 10 පාදේ එහෙම මතක තියාගන්න LG 5.4යි 3යි 7 එකතු කිරීම LG 10 මෙහෙම ලියන්න පුළුවන්ද බෙන්ගේ හරි පුළුවන් නේද හරි 10 මෙතන ගාව බලෙත් තියා ගන්න හරි 10 1 හරි ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ කොටස දැන් මේ කොටස තියා චුට්ටක් බලන්න මේ කොටස මොන වගේද මොන සංඛ්‍යාවකටද මෙයා ඉන්නේ මේ මොන සංඛ්‍යාවකටද 5.4යි 3යි 7 කියන මොන සංඛ්‍යාවකටද 10ට වඩා වැඩිද අඩුද කොහොමද ඔව් 5.4යි 3යි 7 කියන්නේ දැන් 10ට වඩා අඩුද වැඩිද අඩු සංඛ්‍යාව අන්න අඩු සංඛ්‍යාව ඔව් හරි අන්න හරි දැන් මේ බලන්න මොකද්ද මේ අපි කරන්නේ කියලා මේ විද්‍යාත්මක අංකනේ හරි දර්ශකාකාරයෙන් මොන ආකාරයෙන් හදනවත් අපි මේ කරන්නේ තියෙන සංඛ්‍යාව 10 කොට ටික වෙන් කරලා ඉතිරි ටික 10ට අඩු සංඛ්‍යාව බවට පත් කරනවා දැන් කරන්නේ අර කලින් කරපු විදියටම 10ට අඩු සංඛ්‍යාවල ලඝුගණක හෙව්ව විදියට මෙයාගේ උත්තරේ ගන්න හරි 5.4 මේ කියන්නේ 10ට අඩු සංඛ්‍යාව එහෙනම් 1යි 10යි අතර අපි හෙව්වන ලඝුගණක අන්නේ විදියට මෙයාගේ ලඝුගණක හදන්න හරි මෙයාගේ ලඝුගණක හදන්න හරි දැන් මොකක්ද කටියත් මතක් වෙනද ගීතයක් මේව කරන්නේ 10ට අඩු සංඛ්‍යාවල ලඝුගණක හොයන්න මේකේ ලඝුගණක හොයලා කියන්නේ හැමෝම මට උත්තරයක් කියන්න තරු නේත්‍රයට ඇහෙනව නේද තරු තරුට ඇහෙන්නේ නැද්ද තරු නේත්‍ර හරි හැමෝම මට හතර උත්තරයක් කියන්න මෙන්න මේකේ ලඝුගණක ගන්න ලඝු 5.4යි 3යි 7 ලඝුගණක කියන්න හැමෝම උත්තරයක් කියන්න මට ලඝු භාවිතා කරලා උත්තරේ ගන්න හරි තාරචි උත්තරේ දාලා තියෙනවා හොඳයි
මට විහංගී තරුත් කියන්න. තරු සූත්‍රය දාලා ළමයි උත්තර කියන්න. බිංදුවයි දශම ඔව් තරු විහංගී බිංදුවයි දශම 73.54 73යි 57 0.7යි 3යි 5යි 4 හරි. ඔව් විහංගී උත්තරයක් කිව්වා මට තරුත් උත්තරයක් කියන්න. අපි උත්තරේ හරිද කියලා බලමු උත්තරයක් කියන්න. හරි. ඔව් තරුණයට අපි උත්තරයක් අරන් දෙනවා. හරි. 0.7යි 3යි 5යි 3. ඔව් මොකද උනේ තරුෂි විහංගේ හරි. තරුගේ උත්තරේ පොඩි වැරද්දක් තියෙනවා. මොකද උනේ? දැන් මොකද අපි කරන්න ඕන? අපි යන්න ඕන 54 නේද? 54 3. වගු අරගෙන 54 3. යන්න. තරු බලා ගන්න තරුගේ උත්තරේ වැරද්දක් තියෙනවා. උත්තරේ එන්න ඕන විහංගේ හරි 0.7යි 0.7යි 3යි 5යි 4 තමයි උත්තරේ. හරි. බලමු මේ ගන්න විදිය තරු බලා ගන්න. මුලින්ම බලන්න ඕන 54 3. නේද 54 3 54 වෙනි පේලිය හොයාගෙන යනවා 54 3 54 3 කියලා කියන්නේ 73යි 48 73යි 48 හරි 73යි 48 ඊට පස්සේ මෙන්න මේ අන්තිමට ඉන්නේ අපේ මධ්‍යයන් තීරුවට අදාළ තීරුව. අර්ථ කියන්නේ මධ්‍යයන් තීරුවට අදාළ තීරුව. නේද? මධ්‍යයන් තීරුවට අදාළ තීරුව වෙන්නේ 7. 7 පේලියේ ඉන්නේ කවුද? 54ට අදාළ 7 පේලියේ ඉන්නේ 6. 7 පේලියේ ඉන්නේ 6. එහෙනම් මෙතෙන්ට අපි 6ක් එකතු කරන්න ඕන. තරු තේරෙනවද? මෙන්න ඔයාලා කොහෙද වැරදුනේ? මේ එකතු කරන තැන වැරදුනේ කොහෙද? තරු එකතු කරන තැන. එකතු කරන තැන වැරදුනේ. 8 6යි කීයද? ඔව්. 8 6 14යි නේද? 13යි කියලා දැම්මා. වරද්දන්න පාපුතේ එක ඉලක්කමක් වැරදුනා නම් ඉවරයි. හරි. 8යි 6යි 14යි. ඒක ඒ වැරදීම ඇති වෙන්න නම් මේක අරම්ම හදන්න ඕන. ලඝු කියන්නේ ලේසියෙන්ම කොට දාගන්න පුළුවන් ගානක්. හැබැයි ඒක ලේසියෙන් කොට දාගන්න නම් ගණන් ටික හොඳට ප්‍රැක්ටිස් කරලා හදන්න ඕන. හරි. අර තියරිය දන්නවයි කියලා අපි හදන්න අද කිව්වොත් හරියන්නේ නැහැ. ඒතකොට විභාගයේදී හදාගන්න අමාරු අර. හදලා ප්‍රැක්ටිස් එක තියෙන ළමයි හරියටම සිතරම හදලා. හරි ඒක නිසා අනිවාර්යෙන් ගණන් පුළුවන් තරම් හදන්න 8 6 14යි මෙතනට 5යි 7යි 3යි. හරි පූර්ණ සංඛ්‍යා එකයි එහෙනම් බිඳුව. පූර්ණ සංඛ්‍යා දෙකක් ආවනම් එකයි. ඒ තමයි මෙතන ඉස්සරහාගේ හරි. එතකොට මෙතනින් එනවා අපිට ඔන්න මේකේ අපි ලක් ගණනක හොයාගත්තා 0.7යි 5යි 4. හරි 0.7යි 5යි 4. මේක ලක් ගන්න උත්තරේ ගන්නවා අපි 0.7යි 3යි 5යි 4. හරි. දැන් මෙයාගේ උත්තරේ මොකද්ද? ලඝු 10 පාදයට 10 ලක් ගන්න කියන්නේ මොකද්ද? ඔව් මට තරු කියන ලඝු 10 පාදයට පාදය 10 සංඛ්‍යාව 10යි. පාදය සංඛ්‍යාව සමාන අවස්ථාව. උත්තරේ මොකද්ද? ලක් ගන්න කියන්නේ. විශේෂ අවස්ථා ගියේ ඊසෙ මම මේක මතක් කරා පාදයේ සහ සංඛ්‍යාව සමාන බව ලක්වන එකේ අනිවාර්ය නියතාවයක්. මොකද යාගේ මට තරු කියන්න. පාදයේ සහ සංඛ්‍යාව
මොකක්ද අරු? පාදය සහ සංඛ්‍යාව සමාන වුණාන් පස්සේ ලඝුගණක කියන්නේ මොකද වෙන්නේ? කීයද අගය? හරි හොඳයි අන්න හරි එකයි. ඔයක හොඳට මතක තියාගන්න. පාදය සහ සංඛ්‍යාව සමාන වුණොත් ලඝුගණකය මොන જાති වුණා පාදය මොන වුණා සංඛ්‍යාව මොන වුණත් එකම නම් දැන් ලඝු පාදය 50යි සංඛ්‍යාව 50යි. එතකොට අනිවාර්යෙන් දර්ශකය එකයි. හරි. ඒක හොඳට මතක තියාගන්න මෙතන ගාවත්. දැන් ලඝු මේ තියෙන LG 10 කියලා එකේ තේරුම මොකක්ද දැන්? LG 10 නේද? මේකේ සැබෑ ස්වරූපය වෙන්නේ ඇත්තටම log 10 පාදයට 10නේ. මෙන්න පාදය 10යි සංඛ්‍යාව 10යි. එහෙනම් දර්ශකය එකයි. හරි එහෙම හිතා ගන්න පුළුවන්. හරි දැන් මෙතෙන්ට එනවා එතකොට එකක්. මෙතන එකතු කිරීම 1. හරි මෙතනින් 1 එනවා මෙතනින් 0.754. දැන් මොකද කරන්නේ? දැන් මේ දෙන්නා එකතු කරනවා. මේ දෙන්න සුළු කරනවා. මේ දෙන්න සුළු කරනවා. 0.73554 එකතු කිරීම 1. 1. මෙන්න මේ දශම සංඛ්‍යාවට මේ පූර්ණ සංඛ්‍යාව එකතු කරනවා. කීයද එකතු කරා පස්සේ උත්තරේ? කොහොමද මේක එකතු කරන්නේ? මේක එකතු කරලා මට උත්තරේ කියන්න. 0.73554 කියන දශම සංඛ්‍යාවට එකතු කරන්න ඕන පූර්ණ සංඛ්‍යාව 1. උත්තරේ කීයද? එකතු කරලා කියන්න පුළුවන්. ඔව් තා විනාඩි 2කින් විතර කට් වෙවි හොඳේ. මාල්ටේ ලින්ක් එකක් කරනවා. ඒ ලින්ක් එකෙන් එන ඊට පස්සේ ඔව් උත්තරේ කියනකොට මේක එකතු කරලා මේ දශම සංඛ්‍යාවට මේ පූර්ණ සංඛ්‍යාවක් ගන්නවා කීයද? විහෙන් කියනවද? 1.7.3.5.4 right very good අන්න හරි හොඳයි හරියටම හරි 1.7.3.5.4 හරියටම හරි හරි උත්තරේ එනවා අපිට එතකොට 54.3.7 ලඝුගණකයේ උත්තර එනවා 1.7.3.5.4 මෙන්න මේක තමයි උත්තර හරි ඔන්න අපේ පළවෙනි ක්‍රමය මේක අපේ විද්‍යාත්මක ක්‍රමය ඔන්න දැන් ඔයාලට විභාගෙදි කිව්වොත් විද්‍යාත්මක ක්‍රමයට හදන්න කිව්වොත් හරිම ලේසි මේ විදියට විද්‍යාත්මකයෙන් ලිව්වා ගුණිතයක් පිළියෙලට ගුණිතයේ අයිතිය තමයි අපේ ලඝුගණක දෙවෙනි නීතිය ඊට පස්සේ මෙයාගේ 10ට අඩු සංඛ්‍යාවේ ලඝුගණක හොයනවා ඊට පස්සේ මෙයාගේ තියෙන්නේ 10 පාදයෙන් 10 බලයක් 10 පාදයෙන් 10 බලයට අදාළ ලඝුගණක විදිහෙන් ලියනවා ඊට පස්සේ මේ දර්ශක දෙක එකතු කරනවා මේක නව විද්‍යාත්මක ක්‍රමයෙන් ලඝුගණක හොයනවා කියන මහලුකු දෙයක් නෑ වචනේ විතරයි අතන කියනවනේ තියෙන්නේ හරි මේ ක්‍රමයේ පාවිච්චි හදනවම හරිම ලේසි හරි විද්‍යාත්මක අංකනේ වචනේ විතරයි ලොකුවට තියෙන්නේ හරිම ලේසි ඒක හොඳටම අපිට තියාගන්න විද්‍යාත්මක අංකන ක්‍රමයෙන් හදන්න ගියොත් මේ ක්‍රමයට හදන්න හරිද හරි මේක පොඩ්ඩක් නෝට් කරගන්න තා විනාඩියකින් දැන් කට් වේවිම අපිට ලින්ක් එක යවන්න ටක් ගාලා ලියගන්න
හරි. ලියාගත්ත නේද ළමයි? තරචි ලියාගත්ත නේද? තරචි වියන්ගේ සර් ලියාගත්තා. හරි හරි. අපි දැන් දෙවෙනි ක්‍රමය බලමු. දෙවෙනි ක්‍රමය වෙන්නේ අපේ දර්ශක ආකාරය. දෙවෙනි ක්‍රමය දර්ශක ආකාරය. බලමු. දෙවෙනි ක්‍රමය ලියමු අපි. දෙවෙනි ක්‍රමය දර්ශක භාවිතය. ඒක මේ ක්‍රම දෙකටම පුරුදු වෙන්න. මොකද විභාගයට අපිට අහන ක්‍රමයට අපි හදන්න ඕන. හරි. මේ විද්‍යාත්මක අංකයෙන් හදන්න ගියොත් අර විදිහට හදන්න ඕන. මම දැන් කියලා දෙනවා දර්ශක ආකාරය. හරි. මෙහෙම දර්ශක ආකාරයෙන් කියන්නේ කිව්වොතින් එළිම සංඛ්‍යාව ගන්න. 54.37 වෙන සංඛ්‍යාව ගත්තා. හරි. මේ සංඛ්‍යාව ඊට පස්සේ අපි ඒකෙදිත් කරන්න ඕන මේ විද්‍යාත්මක අංකණය දර්ශක භාවිතයක් ඕන වෙනවා. හරි. දැන් මෙයා අපි විද්‍යාත්මක අංකණය ලියනවා. විද්‍යාත්මක අංකණය ලියන්න කියනකොට විහංගි මේකට උත්තරේ විද්‍යාත්මක අංකණය ලියන විදිහ 54.37 කියන්නේ. විහංගි අහනවද? 54.37 විද්‍යාත්මක අංකනේ මුලින්ම අපි ලියා ගන්නවා පළවෙනි පියවර විදියට දර්ශක ආකාරයෙන් හදන්න කිව්වා. කියන්න බලන්න මට. 5.5 10 පළවෙනි බලය. වැඩි කිරීම 10 පළවෙනි බලය. හරි. ඔක ලියා ගන්න. හරි. ඊට පස්සේ කරන්න ඕන මෙයා 10 බලයෙන් ඉන්නවා. එයා ඔටෝම ඇවිල්ලා තියෙන 10 බලය විදියට. හරි. මෙයා 10 බලය විදියට ඇවිල්ලා ඉන්නවා. මෙන්න මෙයාව අපි 10 බලයක් විතර ලියා ගන්න. කොහොමද මෙයා 10 බලයක් විතර ලියා ගන්න? 10 බලයක් විතර ලියා ගන්නවා 5.437. 5.437 10 බලයක් විතර ලියා ගන්නවා. 10 කීවෙනි බලයේද කියන. මෙයා 10 කීවෙනි බලයේද? ඔන්න x. මෙන්න මේ x හොයා ගන්න ඕන. x හොයාගත්තා නම් අපිට 5.43 කියන කෙනා වෙනුවට මෙන්න මෙතෙන්ට අපි 10x වැඩි කිරීම 10 1. හරි. මෙන්න මේ x හොයා ගන්න ඕන. හරි. මේ x හොයා ගන්න ඕන. කොහොමද x හොයාගන්නේ? අන්න x හොයාගන්න අපි ලඝු ගණකය පාවිච්චි කරනවා. හරි. දෙපැත්තම ලඝු. log 10 පාදයට 5.437 සමානයි x. හරි. මේ තියෙන්නේ දර්ශක ආකාරය. එයා ලිව්වා අපි ලඝු ගණක ආකාරයෙන්. ලඝු ගණක ආකාරයෙන් ලියලා x හොයා ගන්නවා. හරි. දැන් මේ 5.437 කියන එකනාගේ 10 පාදයට අදාළ දර්ශකය. ඒ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ 5.437 හි ලඝු ගණකය. එහෙම කිව්වත් එකයි 10 පාදයට අදාළ දර්ශකය කිව්වොත් එකයි. එකම දේ අපි හොයන්නේ. මේ අතරම අපි සංඛ්‍යාවක ලඝු ගණක හොයනවා කියන්නේ මොකක්ද? ඇත්තටම අපි ලඝු ගණක හොයනවා කියලා කියන්නේ 10 පාදයට අදාළ දර්ශකය හොයන එක කරන්නේ. හරි. 10 පාදයට අදාළ දර්ශකය හොයන එකයි මේ ලඝු ගණක හොයන කියලා කියන්නේ. එහෙනම් දැන් මෙන්න මේ සංඛ්‍යාවට අදාළ 10 පාදයේ දර්ශකය. එහෙම කිව්වත් එකයි මේ සංඛ්‍යාවට අදාළ ලඝු ගණකය කිව්වත් එකයි. හරි. මේ ආගේ ලඝු ගණකය අපි පැත්තකින් හොයා ගන්නවා. 5.437 ලඝු ගණකය. අපි දැන් කලින් ගානේ හෙව්වා. ඒ නිසා අපි දැන් කෙලින්ම උත්තරේ දාමු. කීයදාවේ අපිට 5.437 ලඝු ගණකය කීයදාවේ තරසි කීයදාවේ අපිට 0.0 කියන බව 0.0 0.734 අන්න 0.734 අන්න ඒ එන්නේ මෙන්න මේ x වලගේ. එහෙනම් 10 කීවෙනි බලයේද කියලා. ඒකට 10
10.7.3.5.4 වෙනි බලය කාටද සමාන වෙන්නේ 5.4.3.7ට. හරි විද්‍යාත්මක මොනවා හරි කැලේ දෙන්න අපිට බලාගන්න පුළුවන් 10.7.3.5.4 10 මෙන්න මේ බලය සමාන වෙනවා 5.4.3.7ට. හරියට මේ වගේ දැන් දෙකේ 3 සමානයි 8. හරි ඒ වගේ තමයි මේක. 8 කියන්නේ ඔයගොල්ලෝ හිතන්නේ මේක. දෙක කියන්නේ 10 කියලා හිතන්න. මෙන්න මේ 3 වෙන්නේ එතකොට මෙන්න මේ තියෙන බලය දර්ශකයේ. හරි දශම සංඛ්‍යාව. දැන් මේවා තියෙන පූර්ණ සංඛ්‍යාව මේ පූර්ණ සංඛ්‍යාව වෙනුවට අපි දශම සංඛ්‍යාවක් තමයි එන්නේ මේ වගේ බෙදෙන්නේ නැති ගණන් වලට. හරි මෙන්න මේ 10 බලයක් ඉදලා ලියා ගන්නවා 5.4.3.7 අපිට ලියන්න පුළුවන් 10x. දැන් අපි x හොයාගත්තා. x කියන්නේ කීයද එතකොට 0.7.3.5.7 10.7.3.5.4 වැඩි කිරීම 10.1 10.1 හරි ඔන්න දැන් වෙන්නේ මොකද මෙතන ගාව දර්ශක දර්ශක පාඩම ඔයාලට ඉස්සරහට කරනවා හරිද දැන් මම කියන්නම් මේක වෙන්නේ කොහොමද කියන්න පාද දෙකක් සමාන නම් පස්සේ අපිට මෙන්න මේ දර්ශක දෙකක් ගුණ කරනකොට අදාළ දර්ශක දෙක එකතු කරන්න පුළුවන් ඒක අපේ දර්ශක නීතිය මොකක්ද දර්ශක නීතිය පාද සමාන මේකේ 10 පාදේ මේකේ 10 පාදේ මෙහෙම කියන්නම් කොහොමද අපිට පැහැදිලි කරන්න දර්ශක නීතිය මොනවා ගොල්ලෝ දෙනවා 2 3 වැඩි කිරීම 2 4 හරි දැන් මේ දෙන්නගේ පාද දෙක සමානයි පාද දෙක සමාන නම් පස්සේ දර්ශක දෙක ගුණ කරනකොට මේගොල්ලෝගේ බල දෙක එකතු වෙනවා එහෙනම් අපිට ගන්න පුළුවන් 2 මෙන්න මේ 3 එකතු කිරීම 4 කියලා දැන් උත්තරය එනවා 2 3යි 4යි 7යි 2 7යි ඒක 2 3 වැඩි කිරීම 2 4 කියන උත්තරේ 2 7 හොඳට මතක තියාගන්න දර්ශක දෙකක් ගුණ වෙනකොට පාදයේ සමාන නම් අපිට ඒගොල්ලෝගේ බලයන් දෙක එකතු කරලා ගන්න පුළුවන් උත්තරය. දෙකේ 7ක් විදිහට. දෙකේ 3 වැඩි කිරීම දෙකේ 4 කියන එක නා දෙකේ 7 විදිහට ලියන්න පුළුවන්. මේ දෙකේ 7 ගත්තේ මෙන්න මේ දර්ශක දෙක එකතු වෙනවා. දර්ශක දෙක එකතු වෙන්නේ පාද සමාන වෙන අනිවාර්යෙන් පාද සමාන වෙන්න ඕන. පාද සමාන දර්ශක දෙකක් ගුණ කරනකොට ඊට අදාළ බලයන් දෙක එකතු කරනවා. 3 එකතු කිරීම 4 දෙකේ 7. අන්න ඒ විදිහට දැන් මේකෙත් පාදේ සමානයි. මෙයාගේ 10 පාදය මෙයාගේ 10 පාදය. එහෙනම් පාද සමානයි දර්ශක දෙකක්. මෙයාගේ දර්ශකය මොකද්ද 0.7.3.5. මේවයි පූර්ණ සංඛ්‍යාව තිබුණේ. එන්න මේ පූර්ණ සංඛ්‍යාව වෙනුවට මෙතන ගාවින් දශම සංඛ්‍යාව. ඒක තමයි වෙනස. මෙතනයි තියෙන වෙනස. මෙයාට ඉන්නේ පූර්ණ සංඛ්‍යාවක්, මෙයාට තියෙන්නේ දශම සංඛ්‍යාවක්. හරි දශම සංඛ්‍යාව කියලා කිසි වෙනසක් වෙන්නේ නැහැ. අර නීතියමයි. අර විදිහටම එකතු කරගන්න තියෙන්නේ. පාද දෙක සමානයි. දර්ශක දෙක ගුණ කරනවා නම් අදාළ බලයන් දෙක මෙයාගේ එකේ බලය මෙයාගේ 0.7.5 මේ බලයන් දෙක එකතු කරා. හරි මේ බලයන් දෙක එකතු කරාන් පස්සේ එනවා අපිට කීය දෙන්නේ? අපිට ලියන්න පුළුවන් එතකොට 10 0.7.5 එකතු වීම 1. එනවා 1.7.3.5 අන්න. එතකොට 54.3.7 මෙන්න මේ 54.3.7 කියන සංඛ්‍යාව අපිට 10 බලයෙන් ලියනවා නම් ලියන්න පුළුවන් 10 1.7.3.5 මේ මොන ආකාරයද මේ තියෙන්නේ පුතේ දර්ශක ආකාරය මේ තියෙන්නේ අපේ දර්ශක ආකාරය හරි මේ තියෙන දර්ශක ආකාරය හරිද මම ඔයාලට කලින් කියලා දීලා තියෙයි කලින්ම දර්ශක ආකාරයෙන් දුන්නට පස්සේ ලක්බනක ආකාරයෙන් ලියන්න අපි ලක්බනක ආකාරයෙන් ලියලා දර්ශක ආකාරයෙන් ලියන්න කියලා දීලා හරි දැන් මෙතන ගාව මේ තියෙන්නේ මෙන්න සංඛ්‍යාව මෙන්න පාදය මෙන්න දර්ශකය සංඛ්‍යාව 54.3.7යි පාදය 10යි දර්ශකය 1.7.3.5 හරි මේ තියෙන්නේ දර්ශක ආකාරය දර්ශක ආකාරයෙන් දුන්නට පස්සේ දැන් මේක ලක්බනක ආකාරයෙන් ලියන්න කොහොමද මෙහෙගේ මේක ලක්බනක ආකාරයෙන් ලියන්නේ මට පොඩ්ඩක් මතක් කරලා කියන්න බලන්න විහගේ සිග්නල් හරි මට කියන්න කරුචි කියන්න දැන් මේක ලක්බනක ආකාරයෙන් ලියන්නේ කොහොමද මේ තියෙන දර්ශක ආකාරය නේද දර්ශක ආකාරයෙන් තියෙනකොට අපි දැන් මේක ලක්බනක ආකාරයෙන් ලියා ගන්නවා ඊට පස්සේ උත්තරේ එනවා නිකන් කියන්න මේ තරුචි
මේක ලග්ගනක ආකාරය තාක්ෂි අහනවද ඔව් සර්. හරි කියන්න මේ තාක්ෂි කියන්න මේ දශක ආකාරයේ තියෙන සංඛ්‍යාව ලග්ගනක ආකාරය log log හරි 54යි 54යි දශම 3යි 7 සමානයි. 3 සමානයි 1යි දශම 7යි 3යි 5යි 4. අන්න හරි 1.7යි 3යි 5යි 4 ලොක් 10යි 5 මෙන්න මෙච්චර ඔන්න මේ දර්ශක ආකාරයෙන් මෙන්න මේ විදිහට තමයි අපි උත්තරේ ගන්න. දර්ශක ආකාරයෙන් ලියා ගන්නවා අපිට දෙන සංඛ්‍යාව. හරි ලඝුගණක හොයන්න පුළුවන් සංඛ්‍යාව 54.34. මේ 54.3 කියන සංඛ්‍යාව දර්ශකයක් විදියට. ඒ කියන්නේ 10 බලයක් විතර ලියා ගන්න. 10 බලයක් විතර ලියාගත්ත පස්සේ මේක එනවා අපිට දර්ශක ආකාරය. දර්ශක ආකාරයෙන් ලියාගත් ඕනම දර්ශක ආකාරයෙන් තියෙන සංඛ්‍යාව අපි දන්නවා ලඝුගණක ආකාරයෙන් ලියන්න. පාදයට පාදේ දාන සංඛ්‍යාව දර්ශකය වෙනවා ලඝුගණක. ඒ විදිහට ලියුවට පස්සේ උත්තරේ නිකම්ම ගන්න පුළුවන්. හරි. හරි මේකත් ටක් ගාලා ලියා ගන්න. තරු නේට්ට කැඩි කැඩි ඇහෙන්නේ. හරි කන තරු මෙහෙමයි මේ වාගේ සිග්නල් අවුලක් ඇත්තේ. මම එහෙම වීඩියෝ එක දාන්නම් හෙට උදේට. හොඳ නිකන් දැන් අහගෙන ඉන්න. හරි. ගන්න ලියා ගන්න. තරුවට පේන්නේ නැද්ද හරියට? තරු බෝඩ් එක පේනවද? කැඩි කැඩි ඇහෙනවා කියලා දාලා තියෙන මෙසේජ් එක තරු බෝඩ් එක පේන්නේ නැද්ද? කමන්න තරු වෙන අහගෙන ඉන්න මම හෙට උදේට වීඩියෝ එක දාන්නම්. වීඩියෝ එක දිහා බලාගෙන මේ නෝට් එක සම්පූර්ණ කරන්න දැන් අහගෙන ඉන්න. හොඳේ. හරි. ලියාගෙන ඉවරයිද තරුසි? තව වෙලාව මොනද? ඔව් සර්. ලියලා ඉවරයි. හරි. හරි අපි තව උදාහරණයක් බලමු. මෙන්න මේ උදාහරණයක් කරලා හතුම් බලන්න. ක්‍රම දෙකටම හදන්න ඕනේ. දෙවෙනි උදාහරණය පළවෙනි ක්‍රමයටයි දෙවෙනි ක්‍රමයටයි දෙකටම හදන්න. විද්‍යාත්මක අංකණය කියලා මත් කාලේ විද්‍යාත්මක අංකණයෙන් හදන්න. ඊට පස්සේ දර්ශක ආකාරයෙන් කියලා දර්ශක ආකාරයෙන් හදන්න. හරි. දෙකටම උරු වෙනකොට කොයි විදිහට හරි දන්නේ නැහැ විභාගෙට. හරි අපි උදාහරණ දෙක බලමු. උදාහරණ දෙක උදාහරණ දෙක හස්සිය 52.3 ලඝු ගණකය සොයන්න. 752.3 ලඝු ගණකය සොයන්න. තරු පේන්නේ නැත්නම් අහගන්න ගාන දෙවෙනි ගාන අපේ 752.3 ලඝු ගණකය සොයන්න. හරි හදන්න බලන්න. හදලා උත්තරය ගන්න බලන්න. ක්‍රම දෙකටම හදන්න. මුලින් විද්‍යාත්මක ක්‍රමයට හදන්න පළවෙනි ක්‍රමය දෙවෙනි ක්‍රමය දර්ශක ආකාරය. ක්‍රම දෙකටම හදන්න.
හරි සර්. හරි හරි හොඳයි. එතකොට අපේ මේ තරු හැදුවද? තරු උත්තරයක් ගන්න. මියගි කට් වෙලා නේද? මේ සිගනල් එකක් කරමක් කරලා ඇති. මියගි නෑනේ. තරු ඇහෙනවද? තරු උත්තරයක් ගත්තා තරු? හරි තරුණයට උත්තරයක් කියලා දෙනවා 2.0 හරි 8යි 7යි 6යි 4 හරි තරුණිට උත්තරේ කීයද තරුණියාවේ 2.8යි 7යි 6යි 4 හරි අස්පල උත්තරේ හරිද කියලා හරි බලමු මොකද සාමාන්‍යයෙන් හදාගන්න බැරි ළමයි ඉතින් නේද හරි අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා මට පළවෙනි ක්‍රමයට හදන විදිය මට පොඩ්ඩක් කියන්න අහද විදිහට කියන්න බලන්න විදිය මුලින්ම කරන්න තරසි අපි 7.852.3 නේද ලඝු ගණන් ලොත් 7.3යි මේක පළවෙනි ක්‍රමය අපේ විද්‍යාත්මක ක්‍රමය මේ හදන්නේ විද්‍යාත්මක ක්‍රමයට විද්‍යාත්මක ක්‍රමය විද්‍යාත්මක ක්‍රමයට හදන්නේ කොහොමද මේ විදිහට හදන්න. හරි. කොහොමද කරේ තරසි අපි මුලින්ම ලඝු වරහණක් ඇතුළේ ලියනවා මේ ආව විද්‍යාත්මක අංකනේ නේද? කියන්න බලන්න. 7.5 වැඩි කිරීම 10 කීයද? 10 2 නේද? හරි. ඊට පස්සේ ඔන්න වරහණ ඇතුළේ ලිව්වා ගුණ කිරීමක් විදියට. ඊට පස්සේ මේ දෙන්න අපි මෙයාට අපි දැන් අපේ ලඝුණගේ නීතිය දාන්න. ගුණ කිරීමක් කියනවා අපිට එකතු කිරීමක් කියලා ලියන්න පුළුවන්. ලඝු 7.5 2යි 3 නේද 2යි 3 එකතු කිරීම ලඝු 10 පාදයට 10 2 හරි දැන් අපි මෙන්න මෙයාගේ 7.5 2යි 3 සංඛ්‍යාවේ ලඝුණක හොයාගන්න ඕන නැත්නම් අපි 7.5 2යි 3 සංඛ්‍යාව ළඟට ගහා ගන්නවා. එහෙනම් එකට 75 2 බලලා තුන්වෙනි තීරය එකතු කරනවා. 75 2 කියන්නේ කීයද? ඔව් 75 2. කීයද තරසිය ආවේ 75 2 කියලා කීයද දාන්න? 75 2. 75 2 අපි බලා ගන්න ඕන ලඝු වල. 75 2. 87යි 62. 87යි 62. හරි. මෙයාට දැන් අපි එකතු කරන්න ඕන මධ්‍යනාන්තර තුනේ තීරුවට අදාළ අගය. කීයද තරසි තියෙන තුනේ තීරුව අගය? 2යි. 2යි. මෙයාව එකතු කරනවා. දැන් එකතු කරන් පස්සේ නම් 4යි මෙතන 6යි 7යි 8යි. 8764. හරි. මේ මාගයක් කියනවා. දැන් මේකේ පූර්ව සංඛ්‍යා එකයි. පූර්ව සංඛ්‍යා එකක් තියෙනවා මම කිව්වා 0.අගයන් එන්නේ. එහෙනම් මෙතෙන්ට උත්තරේ ගන්න පුළුවන් අපිට 0.8යි 7යි 6යි 4. හරි. එතන හරි. දැන් මෙතන ගාව ලඝු 10 පාදයට 10 2 කොහොමද ඒක උත්තරේ ගන්න? හරි 10 2 කියන එක නා අපිට ලඝු 10 පාද 10 2 කියන්නේ 100. හරි
මෙන්න මෙයාව අපි මෙයාගේ උත්තරය අපි පැත්තකින් බලමු. ලඝු 10 පාදයට 100. මෙන්න x හොයා ගන්න ඕන. හරි. මෙන්න මේකේ ලකුණ එකක් හොයා ගන්නවා පැත්තකින්. හරි. 10 පාදයට පාදය 10 සංඛ්‍යාව 100යි. ඊට අදාළ දර්ශකය. ලඝුගණකාකාරයෙන් දුන්නට පස්සේ මේ ලඝුගණකේ හොයන්න නම් මේක මුලින්ම දර්ශකාකාරයෙන් ලියා ගන්නවා. හරි. පාදය 10යි. දර්ශකය x සංඛ්‍යාව 100යි. නේ? ඊට පස්සේ මොකද කරන්නේ? 10 පාදයට x. එහෙනම් මෙයා 10 පාදේ නම් මේ 100ත් අපි 10 පාදේ ලියා ගන්නවා. මෙහා 10x 100 කියන්නේ 10 දෙක. අපි දන්නවා දර්ශක නීතිය අනුව පාද දෙක සමාන නම් ඒ දෙන්න කපලා දර්ශක දෙක සමාන x සමානයි 2 කියලා එනවා. හරි. මෙතනින් එනවා ඒක අපිට 2. මෙතනින් එනවා 0.8යි 7යි 6යි 7. හරි. මේ දෙන්න එකතු කරා අපිට උත්තරේ එනවා. 0.8යි 7යි 6යි 7ට එකතු කරන්න ඕන 2. හරි. මේ දෙක ගත්තේ මේ විදිහට ඒක කලින් පාඩම. හරි. මේම සංඛ්‍යා ලඝුගණක ආකාරයෙන් දුන්නම මේක මේ ලඝුගණක කොහොම තරම් හොයනද? හරි. කලින් පාඩම. හරි. අමතක කරන්න බලන්න. මෙතෙන් දෙක ගත්තා. ඊට දැන් මේ දශම සංඛ්‍යාව වල මේ පූර්ණ සංඛ්‍යාව එකතු කරනවා. එකතු කරාම පස්සේ එනවා 2.8යි 7යි 6යි 7. උත්තරේ 2.8යි 7යි 6යි 7. හරි. හරි. හැම වගේ හරි. හරි හොඳයි. උත්තරේ හරි 2.8යි 7යි 6යි 7. හරි ඕක අපේ පළවෙනි ක්‍රමය. මේක මේ විද්‍යාත්මක ක්‍රමයෙන් හදන ක්‍රමය. ඊළඟ ක්‍රමය වෙන්නේ අපේ දර්ශකාකාරය. හරි. දැන් බලමු අපි දර්ශකාකාරයෙන් හොයන්නේ කොහොමද කියලා මේක. මේක පළවෙනි ක්‍රමය විද්‍යාත්මක ක්‍රමය. දෙවෙනි ක්‍රමය කොහොමද දර්ශකාකාරය. දෙවෙනි ක්‍රමය හදමු. ඔව් මට දෙවෙනි ක්‍රමය අපේ එනවා දර්ශක ආකාරය. දර්ශක ආකාරයෙන් සෑදී. හරි. දෙවෙනි ක්‍රමය. මොකද්ද මම කිව්වේ සංඛ්‍යා මුලින්ම ලියනවා. 752.3. හරි. මෙයාව ලියා ගන්නවා අර ඉදිරි විද්‍යාත්මක අංකනේ 10 ගුණ විදියට. 7.5යි 2යි 3. වැඩි කිරීම 10 2. හරි. එහෙම ලිව්වා. ඊට පස්සේ ඒක ලියලා මොකද කරන්න ඕන? ඊට දැන් මෙයාට මෙන්න මේ 7.5යි 2යි 3 කියන එක ගාවහම පැත්තකින් 7.5යි 2යි 3. මෙයාව 10 බලයක් විදිහට ලියා ගන්නවා. 10 කීවෙනි බලයේද කියලා x කියලා ගන්නවා. මෙන්න මේ x තමයි හොයා ගන්නවා. මෙන්න මේ 7.5යි 2යි 3 කියන සංඛ්‍යාවට අදාළ 10 බලයේ 10 බලය 10 පාදයෙන් ලිව්වොත් මෙතෙන් දෙන්න තාක්ෂික තමයි හොයා ගන්නවා. ඒක අපි ලඝු ආධාරයෙන් තමයි හොයා ගන්නවා. අපිට හිතා ගන්න බෑ. දැන් 100ක් වගේ තිබුණනම් එළිම 10 දෙක දාන්න තිබුණා. නේ? 10 ගුණාකාර සංඛ්‍යාවක් තුනම 10 2 10 එන සංඛ්‍යාවෝ දාන්න පුළුවන්. නමුත් මෙතන ගාව තියෙන දශම සංඛ්‍යාව. දශම සංඛ්‍යාව ආවට පස්සේ අපිට ලඝු ගණක වගු භාවිතා කරලා ඊට අදාළ දර්ශකය හොයා ගන්න පුළුවන්. හරි. ඒක ඉතාමත් හොඳ වැදගත් තැනක් මේක. ඉස්සරහට ගණන් හදනකොට අපි හොයන්න ඕන ලඝු 10 පාදයට 7.5යි 2යි 3. අන්න එහෙම ඊට පස්සේ x හොයා ගන්න පුළුවන්. හරි දැන් අපි දැන් හොයාගත්තා 7.5යි 2යි 3 ලක්ෂණකේ හොයාගත්තා. කීයද? 0.7 කීයතර සූත්‍රය ආරම්භ දෙකේ. ඔව් 7.5යි 2යි 3 ලක්ෂණ කීයතරාවේ? 0.8යි 7යි 6යි 4 නේද? 8යි 7යි 6යි 4. හරි. එතකොට මෙන්න මේ සංඛ්‍යාවේ බලය හොයාගත්තා. ඔව් 10 එනවා 8.10
0.877 ඔන්න 7.5 කිය සංඛ්‍යාව 10 බලයක් විදිහට අපි ලියාගත්තා 10 0.877 මෙන්න මේ x හොයාගත්තේ x වගේ තමයි මේ දශම සංඛ්‍යාවක් ආවේ හරි එහෙම හොයාගත්ත 10 බලය දැන් අපි ලියනවා දැන් 7.5 සංඛ්‍යාව වෙනුවට අපිට 10 බලය ලියන්න පුළුවන් වෙන මේ සංඛ්‍යාව 10 0.877 මුල කිරීම 10 2 දර්ශකාකාරයෙන් හදනවා කියන්නේ මේ 10 බල වලින් ලියා ගන්නවා. හරි. එළින් ගන්න ලොකු මූල සංඛ්‍යා එකට වඩා වැඩි. ඊනම් පස්සේ 10 බල වලින් ටක් ගාලා ලියා ගන්න පුළුවන් පූර්ණ සංඛ්‍යාව. එතන මේ පොඩි සංඛ්‍යා ටික හොයාගන්නවා අපි ලස්සනට අනුපාත කරා. හරි. මෙයා 10 ටික ලියාගත්තද මෙයාත් උන්න අපි මේ සංඛ්‍යාව 10 බලයක් විදිහට ලියාගත්තා. 10.877 දැන් අපේ දර්ශක නීතිය මොකක්ද අපේ දර්ශක නීතිය පාද දෙක සමාන නම් දර්ශක දෙකක් ගුණ කරනකොට ඊට අදාළ බලයන් දෙක එකතු කරන්න පුළුවන්. ඒක තමයි අපේ දර්ශක නීතිය. එහෙනම් මේ දෙන්නගේ 10.877 එකතු කිරීම දෙක. හරි. මේ දර්ශක පිළිබඳව ආයෙත් ඉස්සරහට කතා කරලා වෙනම පාඩමක් තියෙනවා. දැන් මේක අපිට තියාගන්න පාදයේ සමාන නම් දර්ශක දෙකක් ගුණ කරනකොට ඊට අදාළ බලයන් දෙක එකතු වෙනවා. හරි එහෙම සලකුණු කියනවා නේද? හරි ඒක තමයි කරන්නේ 0.877 එකතු කරනවා දෙක. උත්තර එනවා 10 ඔන්න. දැන් මේ 752.3 කියන සංඛ්‍යාව 10 බලයකින් ලියාගත්තා. 10 2.877 දැන් මේ තියෙන්නේ මොකක්ද? මේ තියෙන්නේ දර්ශක ආකාරය. යම් කිසි සංඛ්‍යාවක් මොකක් හරි පාදයක් සහ මොකක් හරි බලයකින් ලියනවා නම් අපි ඒකට කියන දර්ශක ආකාරය කියලා. හරි අපි ලග්වන පාඩුවේ මුලින්ම මේව කතා කරමු. දර්ශක ආකාරය. බලන්න දැන් පාවිච්චි කරනවා කියන්නේ නේද? දැන් ඒක ඕන වෙනවා. කලින් අපි ඉගෙන ගත්තා දර්ශක ආකාරයෙන් ලිව්වට පස්සේ ලග්වන ආකාරයෙන් ලියන්න. ලග්වන ආකාරයෙන් ලිව්වට පස්සේ දර්ශක ආකාරයෙන් ලියන්න. මේ කර දෙකම අපි කලින් කතා කරා. දැන් අපිට ඒක ඕන වෙනවා. දැන් මෙතන ගාව මේ ඇවිල්ලා තියෙන්නේ දර්ශක ආකාරයෙන් ගාන හදන්න කිව්වොත් අපි දීලා තියෙන සංඛ්‍යාව දර්ශකයක් ආකාරයට හදාගන්න එකයි කරන්නේ කොටින්ම කියනවා. මේකේ විශේෂත්වය එන 10 පාදයෙන් තමයි හදන්නේ. 10 පාදයට අදාළ දර්ශකයක් හොයාගත්තා. ඔන්න දැන් අපි ලක්වනක වගු පාවිච්චි කරලා හොයාගත්තා. දැන් මේ තියෙන දර්ශක ආකාරය. හරි මේ දර්ශක ආකාරයේ ලියලා තියෙන එක දැන් ඊළඟ කරනවා අපි ලග්වනක ආකාරයෙන් ලියන්න. මොකද ලග්වනක ආකාරයෙන් ලියන්න ඕන? දැන් අපි ඉස්සරහට තියන්නේ 752.3 හි ලඝු ගණකය. ලඝු ගණකේ නහන්නේ. එහෙනම් ලඝු වලින් මේක ලියා ගන්නවා. අපි දන්නවා දශක ආකාරයෙන් දුන්නා වාසේ ලඝු ගණක ආකාරයෙන් ලියන විදිහ. අමතක නම් කලින් නෝට් බලන්න. හරි. යන්නේ කෙලින්ම ලොග්. ඊට පස්සේ මෙතෙන්ට දාන්න පාදේ. පාදේ කියලා 10. ඔන්න 10. ඊට මෙතෙන්ට දානවා සංඛ්‍යාව. සංඛ්‍යාව කියලා 752.3 සමානයි. මෙතෙන්ට දානවා දර්ශකය. දර්ශකය වෙන්නේ 2.877. මෙන්න මේ දර්ශකය තමයි අපේ ලග්ගණකයේ විදිහට අපි උත්තරේට අහන්න මොකක්ද ලග්ගණකයක් සංඛ්‍යාවක ලග්ගණකයක් හොයන්න කියලා කියන එක තමයි මොකක්ද මේ 10 පාදයට අදාළ බලය යම් කිසි සංඛ්‍යාවක ලග්ගණක හොයන්න කියන එකේ තේරුම ඒ සංඛ්‍යාව 10 පාදයට අදාළ බලය 10 පාදයට අදාළ බලය හොයන එක තමයි අපි මේ ලග්ගණක හොයන කියලා හොයන්නේ හරි තරසි පැහැදිලි නේද තරසි ඔව් සර් හරි හොඳයි හරි තමයි ලියාගන්න මේ අඩුපාඩු තියෙන ළමයි ටකල් හදාගන්න ඔව් විනාඩි දෙකක් විතර දෙන්න ටකල් හදාගන්න ඉක්මනට හදාගන්න තරු ඇහෙනවද තරු ඔව් ඇහෙනවා හරි තරු ලියාගන්න
හරි අපි තව උදාහරණ දෙකක් විතර බලමු ටක් ගාලා හදන්න මම දැන් ගණන් දෙකක් දානවා හදන්න මේක මකන වෙනම් තුන්වෙනි ගාන කොහමද තරුචි පැත්ත කාලේ මේ පැත්තට වහින හොදටම කොහමද ඔය පැත්තට ටිකක් වහිනෝ ටිකක් පායනවනේ තරුචි මාර වැස්සක් මේ වහින්න පිටම නේද මේ විහෙන් ගිරට සිග්නල් ලොස් එකක් ඇත්තේ යන්නේ යාර කට් වෙනවා කට් වෙවි ඉන්නේ ආයෙත් අන්න එහෙම ඇඩ්මිට් කරනවා ඔවා තව ළමයි දෙන්නෙක් කතා කරා මේ ඒගොල්ලෝ ලොග් වෙන විදියක් නැතේ මේ සිග්නල් ප්‍රශ්න නිසා පහෙන් ප්‍රශ්න තමයි තියෙන්නේ. හරි කමන්න අපි මම හෙට උදේට මේ පන්තියේ සහභාගී වෙන ළමයින්ට වීඩියෝ එක දානවා. හරි අපි බලමු තව ගණන් දෙක තුනක් හදන්න. හරි මේක ටක් ගාලා හරි තුන්වෙනි ගාන 603.8 හි ලඝු ගණකය සොයන්න. තරු ලියා ගන්න තරු තුන්වෙනි ගාන ටකල උත්තර ගන්න 603.8 හි ලඝු ගණකය සොයන්න. ක්‍රම දෙකටම හදන්න ඕන පුතා. හරි. ක්‍රම දෙකටම හදන්න ඕන. ඔයගොල්ලෝ ක්‍රමයේ ලියන්න. මුලින් විද්‍යාත්මක අංකණය කියලා විද්‍යාත්මක ක්‍රමයට හදන්න. දෙවෙනි ක්‍රමය දර්ශක ආකාරය. දර්ශක ආකාරය කියලා දර්ශක ආකාරයෙන් හදන්න. ක්‍රම දෙකටම හුරු වෙන්න. මොකද විභාගෙදී අපිට එක්කෝ නම් කරේ නැතුනොත් අපිට කැමති විදිහට හදන්න පුළුවන්. හරි. අලිසිය විභාගෙ කිව්වොත් ඉතින් ඔයගොල්ලෝ පාස් පේපර්ස් වල අරන් බලන්න. පාස් පේපර් සමහර පාස් පේපර් වල තියෙන කෙලින්ම ලග් මේ විද්‍යාත්මක අංකණය ලියන්න කියලා. හරි විද්‍යාත්මක අංකණය කරන්න කියලා. එහෙම නොත් ඉතින් අපිට විද්‍යාත්මක ක්‍රමයට හදන්න වෙනවා. හරි සමහර ඒවා කියන දර්ශක ආකාරයෙන් මේ විසඳන්න කියලා. හරි එතකොට මේ විදිහට අර මුකුත්ම ක්‍රමයක් කිව්වේ නැතුව තමයි අපිට ක්‍රම දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා අපි ක්‍රම දෙකටම හොඳට හුරු වෙන්න. හරි. ඒ නිසා අපි මේ ප්‍රැක්ටිස් කරන කාලේ ක්‍රම දෙකටම හදන්න පුළුවන්. හරි. ටක්කර හදලා උත්තර කියලා දාන්න චැට් බොක්ස් එකට. විහෙන්ගි ඇවිල්ලා ඉන්න විහෙන්ගි හදන්න. අපේ තුන්වෙනි ගාන 603.8 හි ලඝු ගණකය සොයන්න. ක්‍රම දෙකටම හදන්න විහෙන්ගි. हाँ सर හරි හරි. හරි තරුණේට උත්තරය දාලා තියෙනවා. ඔව් මට හැම උත්තර දාන්න තරපි විහිංගිත් උත්තර දාන්න chat box එකට. නැත්නම් උත්තරේ කියන්න. කවුරුත් උත්තර දාලා තියෙනවා විහෙන්ගේ උත්තරේ දාන්න.
වියඟි තව වෙලා ඕනද හදනවද මොකද වියඟි තව විනාඩියකින් විතර කට්ට වෙනද මම ආය අවුල් දෙකක් යවන්නම් ඒකෙන් ලොග් වෙන්න හොඳයි වියඟි උත්තරයක් ගත්තද වියඟි වියඟි උත්තරයක් ගත්තද හරි වියඟි මට උත්තරේ කියන්න ඔව් වියඟි උත්තරේ කියන්න 2.7යි 8යි බිංදුවයි 9 හරි එතකොට මේ වියඟි තරු උත්තරයක් ගන්න කියන්න මට තරු උත්තරේ කියන්න 2.78 බිංදුවයි 9 හරි 2.78 බිංදුව 9 හරි මේ තරුෂි තම ඇක්ටිව් වෙලා නැහැ නේද හරි හරි දැන් බලමු මේක උත්තර හරිද කියලා බලමු හරි දැන් මොකද කරන්නේ මුලින්ම පළවෙනි ක්‍රමයේ විද්‍යාත්මක ක්‍රමය නේ විද්‍යාත්මක ක්‍රමය නම් මුලින්ම හදලා විද්‍යාත්මක ක්‍රමය බලමු දැන් මම හදපු ළමයා උත්තර ලියපු ළමයා මම උදව් කරන ගන්න හදන්න 603යි ලව් 603.8 එහි ලංකඩ කියවන්න නේද මුලින්ම ඊළඟට මෙයාව විද්‍යාත්මක අංකය ලියා ගන්න නේද ඔව් උත්තර කියන්න බෑ මට මේක හදපු ගන්න කමන්නේ ඔව් තරු කමන්න ඒ ටෙස්ට් එකට යන්න 5:50ට තියෙන්නේ ඉන්නට 10ක් කලින් හරි ගැටලුවක් නැහැ තරු යන්න හැමෝටම මේ මම වීඩියෝ එකකට උදේට දානවා මේ මගේ හැරිච්ච හරිය වීඩියෝ එකෙන් බලලා මේ නෝට් එක සම්පූර්ණ කරගන්න හරි දැන් මේක මොකද කරන්නේ අපි මුලින්ම මේව ලියුවා දැන් මෙයාව ලියා ගන්න විද්‍යාත්මක අංකනේ ඔව් කියන්න බලන්න 6.0.3.8 වැඩි කිරීම 10 කීවෙනි බලයද වියඟි 10 කීවෙනි බලයද දෙවෙනි බලය අන්න හරි දෙවෙනි බලය ඔව් හරි පුතා හරි කොහොමද ඒක ගත්තේ අපි මෙතන ගාව පූර්ණ සංඛ්‍යා 3යි පූර්ණ සංඛ්‍යා 3යි නම් 1යි 10 2යි පූර්ණ සංඛ්‍යා ගණනේ එකක් අඩුවෙන් තමයි පොළොවේ 10 බලයක් විතර එන්නේ හරි මෙතන ගාව කෙලින්ම 6යි දශම පූර්ණ සංඛ්‍යා එකතුත් එක තමයි දශම සංඛ්‍යා ටික ලියන්න හරි මෙතන ගාව පූර්ණ සංඛ්‍යා තුනක් තියෙනවා කොයිලා එක පූර්ණ සංඛ්‍යා කියන විදිහට ලියනවා හරි ඒක ලියුවා ඊට පස්සේ කරන්නේ මෙයාව අපි එකතු කිරීමක් ලියනවා අපේ මේ ලංගුණක නීතිය දාලා අපේ දන්න ලංගුණක නීතිය ගොඩ කිරීමක් විතර තියෙනවා නම් අපිට ඒක අයිතියක් ලියන්න පුළුවන් කිරීමක් 6.0.3.8 එකතු කිරීම log 10 පාදය නේද හරි දැන් මෙන්න මෙයාගේ ලඝුගණකේ අපි බලා ගන්නවා ලඝුගණක වර්ගවලින් 6.0.3.8 ලඝුගණකය බලමු 6.3.8 බිංදුවේ ලඝුගණකය කීයද කියලා අපි බලන්න ඕනේ 63 තීරුවේ 3 අපි යමු 60ට 60 තීරුවේ 3 63 කියන්නේ කීයද පුතා ආවේ 63ට වියඟි 63ට ආවේ කීයද
7803 අන්න හරි 7803 හරි අන්න හරි 7803 එනවා අපිට 63ට හරිද ඊට පස්සේ මේ අවසානයේ ඉන්න හතරවෙනි අංකය කියන්නේ අපේ මධ්‍ය යන්නේ තීරුවේ තීරු අංකය සමහර ළමයි වරද්දල මොකද කරන්නේ මේ අන්තිමට තියෙන අටේ ඉලක්ක මෙතෙන්ට එකතු කරනවා හරි කාලයක් යනකොට ඔහම මතක වෙන්න එපා අමතක වෙන්න මේ එහෙම කරන්න පුළුවන් හොඳට මතක තියාගන්න මේ අන්තිමට තියෙන ඉලක්ක මේකට එකතු කිරීම නෙමෙයි කරන්නේ මේ අන්තිමට තියෙන ඉලක්කමට අදාළ මධ්‍ය යන තීරුවේ තීරු අංකය තමයි මේ කියන්නේ හරි මේ අටේ තීරු අංකයට අදාළ අංක හොයා ගන්න ඕන මේකේ තියෙන 60නේ 60 තීරුවට අදාළ හරි බලමු මේක අපි කීයද කියලා අටේ පේලියේ කීයද 60 කීයද විහංගි ආවේ 63 6යි 63 බලමු 63ට එනවා 63 අටවෙනි පේලිය නේද 6 නේද ආවේ විහංගි ඔව් සර් 6 ආවේ අන්න හරි හරි දැන් මෙයා මෙතන ලියන සමහර ළමයි මෙතෙන්ට එකතු කරන්නේ මේ 8 අර මම 50වත් ළමයි දැකලා තියෙනවා එහෙම කරන්න පහුගිය බැකිලි ළමයි සමහර ළමයිට කාලයක් ගියම සමතක කරලා පාස් පේපර් කරනකොට එනිම මේ 8 එකතු කරනවා හරි මේ මෙතන ගාව හොඳම මේ 8 කියලා කියන මධ්‍ය යන තීරුවේ තීරු අංකේ නෙමෙයි අපි එකතු කරන්නේ තීරු අංකයට අදාළ ඒ පේජේ තියෙන අංකේ හරි දැන් අපේ පේජයට අදාළ අංකය 6 වෙනි 60 කලින් යනකොට 6 තමයි හම්බ වෙන්නේ. අන්න එයා තමයි මෙතන එකතු කරන්නේ. හරි මෙයා එකතු කරාන් පස්සේ අපිට එනවා 78.9. එතකොට එනවා සංඛ්‍යාව 7809. මේකේ තියෙන්නේ පූර්ණ සංඛ්‍යා එකයි. අපි මං ගිය සති කිව්ව පාඩේ පූර්ණ සංඛ්‍යා එකක් තියෙනවා නම් අනිවාර්යෙන්ම 0.8.8.9. මොකද මෙයා කොහොමද 0.8 එනවා? පූර්ණ සංඛ්‍යා එකක් නිසා 0.8 කියලා දාන්න පුළුවන්. මම තවත් ක්‍රමයක් කියලා කිව්වා. මොකද 1.10යි අතර. 1.10යි අතර නම් අනිවාර්යෙන්ම 0.8 ගණන් තමයි එන්න ලබන්නේ. මේ කියන්නේ මේ සංඛ්‍යාව 1.10යි අතර සංඛ්‍යා 6 ගණන් කියන්නේ 1.10යි අතර. 1.10යි අතර නම් 0.8 උත්තරයක් තමයි දාන්නේ. 0.8 දාන්න. එහෙම නැත්නම් පූර්ණ සංඛ්‍යා එකක් තියෙනවා නම් ඒ 0.8 ඔය ක්‍රම දෙකකින් කැමති විදියක් මතක තියාගන්න පුළුවන්. හරි. දැන් මේකේ උත්තරේ අපි ගන්නවා කීයද? 0.7.8.9. හරි 7.8.9. ඒක ආවා ඊට පස්සේ මෙතන ගාව බලන්න එකතු කිරීම ලොග් මේ කියන්නේ කීයද 10 පාදය 10 දෙකට කියන්නේ පුතා 100. හරි 10 දෙක කියන්නේ 100. මෙයාගේ උත්තරේ අපි පැත්තකින් හොයලා බලමු. උත්තරේ කීයද කියලා පැත්තකින් හොයලා බලමු. බලමු උත්තරේ කීයද කියලා. පැත්තකින් හොයලා බලන්න. මේ අපි කලින් කරා පාඩම් වල. හරි පළවෙනි පාඩමේ ඕන තරම් කරා. log 10 පාදයට 100. මේකේ ලග් ගණකයක් කලින් ඕන තරම් හැදුවා. නේද? පාදය 10යි සංඛ්‍යාව 100යි. නේද? x නේ හොයන්න ඕන x හොයන්න ඕන. කොහොමද හන්නේ x හොයන්න ඕන. ලග්ගුණක ආකාරයෙන් දුරොත් මෙහෙම x හොයන්න ගියොත් අපි කරන්නේ මෙයාව දර්ශක ආකාරයෙන් ලියා ගන්න. පාදය 10යි දර්ශකයේ x සංඛ්‍යාව 100යි. හරි එහෙනම් මේ පාදයෙන් 100ක් ලියා ගන්න 10 පාදේ. 10 x 100 කියන්නේ 10 2. ඊට පස්සේ පාද දෙක සමාන නිසා පාද දෙක පාද කැපෙනවා x සමානයි 2. මේ වගේ කරලා මම ඕන තරම් හදන්න නැති ගිය මේ පළවෙනි පාඩමේ. හරි. ඒ නෝට් බලා ගන්න. හරි. දැන් ඒව ඕන වෙනවා. හරි පාඩමෙන් පාඩමට සම්බන්ධයි. දැන් ටක් ගාලා x හොයාගත්තා. x කියලා කියන්නේ එතකොට x 2යි. දැන් මේකේ උත්තරය අපිට ගන්න පුළුවන් 2යි. ලඝු 10 පාදයේ 100 ලඝු ගණකයේ 2යි. මෙයාගේ ලඝු ගණක එහෙමයි 0.7යි 8යි 0.9. හරි 0.7යි 8යි 0.9 කිරීම මේ. හරි. දැන් කරන්නේ මේ දෙන්න එකතු කරනවා. 0.7යි 8යි 0.9ට එකතු කරනකොට 2. හරි එකතු කරාම කීයද? උත්තරේ එනවා 2.7යි 8යි 0.9. හරි මේ දෙක එකතු කරන විදිය සමහර ළමයින්ට තේරෙන්නේ නැත්නම් මෙහෙම මම කරනවා 0.7යි 8යි 0.9ට එකතු කරන්න ඕන 2.
දෙක කියන්නේ පූර්ණ සංඛ්‍යාවක්. සමහර ළමයි දෙක මෙහෙන් ලියන්න පුළුවන්. මෙහෙන් ලියුවොත් වැරදි. දෙක කියන්නේ පූර්ණ සංඛ්‍යාවක්. මේ තියෙන දශම සංඛ්‍යාව පූර්ණ සංඛ්‍යාව ලියන්න ඕන. දශම පිට මෙතනින් දීලා දශම පිටේ වම් පැත්ත තමයි පූර්ණ සංඛ්‍යාව යන්නේ. දශම පිටේ දකුණු පැත්තෙන් දශම සංඛ්‍යාව. මේ තියෙන දශම සංඛ්‍යාව. මේ දෙක දශම කොටේ ලියුවොත් වැරදි. දෙක ලියන්න ඕන පූර්ණ සංඛ්‍යාව පැත්තේ. මෙන්න මෙතන. හරි එතකොට මෙතෙන් තියෙන්නේ බිංදු ගොඩක්. මේ දශම සංඛ්‍යාවට සමාන බිංදු දානවා. මෙන්න මෙතන මේකේ රුතු ගන්න. හරි මේවත් වරද්දන ළමයි ඉන්න නිසා මම මේ කරන්නේ 9.9යි 0.0යි 8.8යි 8.7යි. ඊට මෙන්න මෙතන 2.2යි 2. අන්න එහෙම තමයි මේ 2.7යි 8.9 කියලා උත්තරේ ගන්න. හරි. හරි හොඳයි. හරි විද්‍යාත්මක ක්‍රමය හරි උත්තරේ හරි හැම හරියන්නේ හරි කාරෝ හරි තර්ජිත් හරි 2.7යි 8.9. ඒතර විහංගේ මේ හදුවද විද්‍යාත්මක ක්‍රමයටත් හදු මේ සෝරි දර්ශක ආකාරයෙන් හදුවද විහංගේ දර්ශක ආකාරයෙන් හැදුවා. හා හදුවා මේ කරුත් හදුවද දර්ශක ආකාරයෙන් ඔව් හැදුවා. හරි හොඳයි. හරි මම එක ටග්ගා කෙටියෙන් දාන්නම් මතක්. හදාගන්න බැරි වුණා මේ විදිහට හදාගන්න දාන්න ඕනේ නේද? ඔයාලා හැදුවට දැන් මේක ඔය වීඩියෝ එක බලලා ඉගෙන ළමයි ගොඩක් ඉන්නවා මේකේ. හරි. අපේ channel එකේ ගොඩක් ළමයි ඉන්නවා වීඩියෝ එක බලලා ඉගෙන ගන්නකට zoom තාක්ෂණය සම්බන්ධ වෙන්න බැරිව නේද? මේ මොනවා හරි ප්‍රශ්න තියෙන ළමයි ගොඩක් ඉන්නවා. channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඒ ළමයින්ට කොහොමද ගන්න අපි එක හදමු දෙවෙනි ක්‍රමය දර්ශක ආකාරය. හරි. අංකලකට කියන දර්ශක ආකාරය මේ කවුද මට උත්තර දෙන්න කතා කියන්න. මෙහෙන් කොටට ටක උත්තරට කියනවා 6 3.8 හරි සමානයි. ඊට පස්සේ මොකද කරන්නේ මෙහගේ? මෙහගේ 6යි දශම හරි 6යි දශම බිංදුවයි 6යි බිංදුවයි 3යි 8 වැඩි කිරීම 10 දෙවෙනි බලය 10 2 හරි සමානයි 10 බිංදුවයි දශම 78යි බිංදුවයි 9 වැඩි කිරීම 10 දෙවෙනි බලය සමානයි 2 දශම 2 දශම ඊට කලින් කියවරක් තියලා නැති හැකි 10 මේ දෙන්න එකතු කිරීම දාන්න 8යි 0.9 එකතු කිරීම 2 මේ පියවර කිව්වේ නැත ඔයා දර්ශන දෙක එකතු වෙන පියවර එකක් ලියන්න වෙන්නේ වඩාත් හොඳයි හරි එක පාටම 2.0 ගාන උත්තර දාන්න ඈ ඔව් හරි කියන්නේ ඊට පස්සේ 10 කියන බල දෙන්න අපිට 10 2.7යි 8යි බිංදුවයි 9 8යි 8යි බිංදුවයි 9 හරි හොඳයි ඊට පස්සේ මෙයා සමාන වෙනවා කාටද 600 3.8ට හරි ඊට පස්සේ මොකද මේ කරේ දැන් මේ තියෙන මොන ආකාරයද මේකේ මේ මොන ආකාරයද අපේ දර්ශක ආකාරය හරියට very good හරියටම හරි සංඛ්‍යාව පාදය දර්ශකය මේ තියෙන්නේ අපේ මොකද්ද දර්ශක ආකාරයෙන් දුන්නට පස්සේ අපේ ලඝුවන කියන අහන්නේ එහෙනම් ලඝුවනක ආකාරයෙන් ලියනවා ඒක උදා අපිට දෙනවා අදාළ ලකුණ හරි මට දැන් මේ කියන්නේ මේක ලඝුවනක ආකාරයෙන් ලියන විදිහ ඔව් කියන්නේ ඔව් මේ කියන අන්තිම උත්තරේ මේක දැන් ලඝුවනක ආකාරයෙන් ලියන්න උත්තරේ ගන්න කියන්න මට මෙහෙම තිබ්බේ නම් වෙන්නේ නැහැ මේක ලකුණු අඩුයි අවද සම්පූර්ණ කරන්න කියන උත්තරේ මේකේ ඇහෙන්නේ නැද්ද
ඇහෙනවද සර්? ආව් අන්තිම උත්තරේ කියන්නේ මේකේ මට දැන් ඊට පස්සේ මොකද කරන්නේ මේක පස්සේ ලඝු ගණකාකාරයෙන් ලියනවා. අන්න හරියට කියන මට මේක ලඝු ගණකාකාරයෙන් ලොග් පාදේ මොකද්ද ඔව් මේක මට ලඝු ගණකාකාරයෙන් 10 ඔව් පාදේ 10 හරි ඊට පස්සේ මෙතනට සංඛ්‍යාව කීයද 6යි 0යි 3යි 3.8 නෑ මෙතන තියෙන සංඛ්‍යාව මේ දශකයේ සංඛ්‍යාව මොකක්ද සංඛ්‍යාව දශකයක් ගතට පස්සේ දශකයේ සංඛ්‍යාව තියෙනවා පාදය තියෙනවා බලය තියෙනවා ඒ තුනම මේකේ තියෙනවා හරි ලඝුණකාකාරයෙන් ලියනකොට පාදේ එක තැනක ලියනවා සංඛ්‍යාව තව තැනක ලියනවා සමාන ගුණෙන් එහා පැත්තේ තව දෙයක් ලියනවා ඒ ආකාරයෙන් ලියන්න ලඝුණකාකාරයෙන් ලියනවා ඔව් දැන් මොන මෙහෙන් වට පාදේ කිව්වා පාදේ 10 එක හරි මෙතෙන්ට දාන්න සංඛ්‍යාව කීයද 6යි 0යි 3.8යි. ඔව් දැන් විහිගේ සංඛ්‍යාව වෙන්නේ 603.8 හරිද මෙතන සංඛ්‍යාව 603යි 603.8 සමානයි 10 2.7යි 0.9 ඒතර සංඛ්‍යාව තමයි 603 පාදය 10යි දර්ශකය වෙනවා 2.7යි 8යි 0.9 හරි ලඝුවලින් ලියනකොට මෙතන යටින් පාදේ දානවා මෙතෙන්ට දානවා සංඛ්‍යාව මේ දර්ශකයට අදාළ සංඛ්‍යාව කීයද කීයද කියන්නේ ඒතර සංඛ්‍යාව 2.8 ඔව් සංඛ්‍යාව 603.8 සමානයි එහා පැත්තට එන්නේ කීයද 2.8 ඔව් 7යි 8යි 2.8 ඔව් 8යි 0.9 අන්න හරි උත්තරේ එනවා ඒකට 2.7යි 8යි 0.9 603.8 හි ලඝු ගණකය 2.83යි 2.7යි 8යි 0.9 කියලා එනවා හරි හොඳයි right අපි තව ගානක් හදමු ටක් දාලා ඔය තුනේ සංඛ්‍යා නේද අපි හතරේ සංඛ්‍යා හදමු කියලා ලොකු ගානක් හදමු දැන් හතරවෙනි ගාන ටිකක් ලොකු ගානක් හදමු හතරවෙනි ගාන අමාරුකට අමාරුවක් නැහැ මේ එකම ක්‍රමයේ තියෙන මේක තියෙනවා වල ප්‍රැක්ටිස් කරගන්නයි තියෙන්නේ පුතා. පුළුවන් තරම් ගණන් හදන්න ඕන. ක්‍රමය අවබෝධ වුණා කියලා ගණන් හදන්න නැතුව ඉන්න බෑ. ගණන් 100 200ක් හදන්න ඕන. හරි. අපි හදමු මේක හදන්න. 6523 හි 6523 හි ලඝු ගණකය සොයන්න 6523 හි ලඝු ගණකය සොයන්න හරි හදන්න බලන්න මම හදන්න බෑ 6523 හි ලඝු ගණකය සොයන්න හදන්න බලන්න ටක් ගාලා හදලා උත්තරේ කියන්න විනාඩි 4ක් 5ක් දෙන්න හදන්න
තුනයි දශම ඔව් විහංගේ උත්තරය ගත්තද 3.0 ඔව් විහංගේ කියන්න 3.0 පුතා කියන්න 8යි 1යි 4යි 4 අහුන්නේ මේක ආයි කියන්න 3යි දශම 8යි 1යි 3යි දශම 8යි 1යි ඔව් 4යි 4 4යි 4 මේක 3යි දශම 8යි ඔව් හරි හොඳයි විහංගේ මට තරුණේට උත්තරයක් දාලා දෙනවා තරුණේට දාලා දෙන උත්තරේ 3.8යි පොඩ්ඩක් මොකක්ද ගාන 63යි 23 නේ නෑ 6523 පොඩ්ඩයි 6523 3.8යි 1යි 4යි 4 හා 3.8යි 1යි 4යි 4 හරි හොඳයි හරි අපල උත්තර හරිද කියලා හරි පළවෙනි ක්‍රමය වෙන්නේ අපේ විද්‍යාත්මක ක්‍රමය විද්‍යාත්මක ක්‍රමයෙන් අපි ඉස්සලා විද්‍යාත්මක ක්‍රමය හරි මොකද මේක අර තමයි ගොඩක් පිරිසක් ඉන්න පුතා මේක ඉගෙන ගන්න එක නිසා අපි එයාට රූප ගොඩක් වෙන මේක හදමු ගන්න. හරි ඔයාලා දෙන උත්තරේ අරන් තියෙනවා. හරි. අපි බලමු උත්තරේ. දැන් මොකද කරන්න ඕන මුලින්ම ලඝු 6523 නේද? හරි. පටට උත්තර කියන්නේ. ඔව් තරු මේ ටෙස්ට් එකක් තියෙන කොහෙද දැන්? ටයිම් එක ඕ තව විනාඩි ඔව් කමන හරි තව තරු යන්නේ මොන කමක් නැහැ නේ. අපි මේ ගාන හරි ලබන සතිය අපි ප්‍රතිලඝු පටන් ගන්නවා තරු හොඳේ. යාළුවන්ට කියන්නේ ඔව් ප්‍රතිලඝු ඇන්ටිලොප් ලබන සතිය පටන් ගන්නවා ඒක උදාවත් වැඩ කොටසක්. හරි? හරි. මට එන විහිංගි කියන්නේ හරි. හොඳයි. විහිංගි කියන්නේ ඊට පස්සේ විහිංගි ලඝු මේක විද්‍යාත්මක අංගය කියන්නේ 6යි දශම 6යි දශම 6යි දශම හරි 52යි 3 හරි 52යි 3 හරි විහිංගි වැඩි කිරීම 10 තුන්වෙනි බලය හරියටම හරි 10 3 මෙතන පූර්ණ සංඛ්‍යා කීයක් තියනවද 4ක් තියෙනවා නේද 4ක් තියෙනවා නම් ගන්න අපි 3යි නේද 10 3යි බල තුන්වෙනි බලයට යන්නේ පූර්ණ සංඛ්‍යා ගන්න 4 නම් 3යි පූර්ණ සංඛ්‍යා ගණනේ එකක් අඩු කරලා තමයි අපි කොහෙදායි 10 බලය ගන්න හරි 10 3 හරි ඊට පස්සේ යන්නේ මේ දෙන්න එක කිරීමක් බිඳුවයි දශම ඔව් 6.5 ලඝු 10 3 කීයද විහංගි මේකේ ලඝුවට ආවේ 65 2 3 65 2 කීයද විහංගි 65 2 කීයද ආවේ 81යි 42 81 42 81යි 42 ඔව් හරියටම හරියට විහංගි කොහොමද මේ ලඝුවට දාන හොඳට වැඩේ කරගෙන ඔයාලට හොඳට තේරලා තියෙන්නේ ඔය තීරිච්ච විදියට අපි පුළුවන් තරම් ගණන් හදලා ඒක හොඳ ප්‍රැක්ටිස් එකක් කරන්න නැත්නම් විභාගයට ගියන් පස්සේ අපි මේ ගණන් හරියටම කොට දාගන්න නම් හොඳට හදන්න ඕන. ඊට පස්සේ විභාගයට ගියන් පස්සේ පැටලෙන්න ගන්නවා. හරි ගණන් ගොඩක් හදලා තියෙනවා හොඳ ප්‍රැක්ටිස් එකක් කරලා. ඒක නිසා පුළුවන් තරම හදන්න විහිංගි. හරි මේ මොකද ගණන් 10 හදනවා දවස ගානේ විහිංගි ඔව් සර් හදනවා ඔව් පුතා මේ මට එක දාන්න හොඳේ ගණන් ටික හදලා මේ ෆොටෝ එකක් ගහලා දාන්න හොඳේ ඒක අනිවාර්යෙන් කරන්න දැන් මේ තව මාසයක් දෙකක් කොහොමද නැකම් මේ විදිහට තමයි ක්ලාස් එක කරන්න වෙන්නේ අපි කොහොම හරි මේක කරගෙන යමු දැන් අපි මේ ජ්‍යාමිතිය ටිකක් පටන් ගමු නේද හැමෝදී අපි වෘත්තීය පාඩමේ අපි නිර්මාණය නැවති අන්තිමට වියගේ ත්‍රිකෝණ නිර්මාණය කිරීම ත්‍රිකෝණ නිර්මාණයනේ
ඕ සර් ත්‍රිකෝණය ඔව් අපි ඒකට දවස් දාගමු වියගේ මොකද නේද? ඔයාලට ටයිම් එකක් පුළුවන් ටයිම් එකක් බලලා. මේ ඔව් වියගේ එහෙම හා සර් ඔව් කක්කෙත් එක්ක කතා කරනවා ටයිම් එකක් කියලා. උදේවරුවක් වුණත් කමක් නැහැ නේද? උදේවරු ඉස්කෝලේ බන්දි තියනවද ඔන්ලයින්? උදේවරු ක්ලාස් ඕ තියෙනවා සමහර දවස්වලට දවස්වල නේ. ඔව් අපි හොඳ ටයිම් එකක් බලලා දාගමු වියගේ. නැත්නම් මේක අපරාධේ තවත් මේ එක වචනයක් එක ගානක් දෙයක් හරිය වැඩේ කරගෙන යන්න ඕනේ. එහෙනම් නැත්නම් අමතක වෙලා යනවා. හරි. හරි. හොඳයි විදිහට අපි දැන් බලමු ගාන. දැන් මේකේ උත්තරේ ඊට පස්සේ එනවා 65 2 කියන්නේ 8142 ඔන්න වගේම හොයාගත්තා. ඊට පස්සේ මේ අන්තිමට ඉන්න අපේ මධ්‍යන්න තීරුවල තීරුවේ අංකෙ මේ තියෙන නේද? 3 වේදී එහෙනම් මධ්‍යන්න තීරුවේ අපි 3 වේදියේ මේ වගුවේ මධ්‍යන්න තීරුව නේද? මේ මධ්‍යන්න තීරුව තියෙන අන්න එකේ 3 පේලියට. 3 පේලිය. 65 65ට අදාළ 3 පේලිය. කීයද දෙන්නේ මෙහි උත්තරේ? කීයද මධ්‍යන්නගේ? 2යි අන්න හරි. හරියටම හරි. very good. 2යි 2 හරි. මෙන්න මේ දෙක තමයි එකතු කරන්න ඕන. ළමයි වරද්ද ගන්න තැන. මේ දෙක වෙනුවට සමහර ළමයි මේ තීරුවේ අගය එකතු කරනවා. 3 එකතු කරනවා. ගාන සම්පූර්ණයෙන් වැරදි. හරි. ඒක හොඳටම මතක තියාගන්න. මේ ගොඩක් ළමයින්ට වරදින තරක් විශේෂයෙන්ම මතක තියාගන්න. මේ පේලි අංකෙදී මෙතෙන්ට එක්ක කරන්නේ පේලි අංකයට අදාළ අගයක් කියලා පල්ලෙහාට යනවා. නේද? අන්නේ අගය තමයි එකතු කරන්නේ. එතකොට එනවා අපිට 8148යි. හරි. දැන් අපිට ඕන මෙන්න මෙයාගේ ලක්වණක නේද? හරි. දැන් කොහොමද මෙයාගේ ලක්වණක මෙයාගේ පූර්ණ සංඛ්‍යාව දිහා බලලා තමයි මෙතන ගාව දශම ගාන දාන්න ඕනේ නේද? අපි මෙතන ගාව තියෙන්නේ පූර්ණ සංඛ්‍යා 1යි. එහෙනම් මොකක්ද වෙන්න ඕනේ මෙතන දෙහි? මොකක්ද බිංදුවයි දශම එන්න ඕනේ නේද? බිංදුවයි දශම ඔව්. බිංදුවයි දශම 8යි 1යි කීයද මෙහි? කියන්න. 8යි 1යි 4යි 4 ඔව්. බිංදුවයි දශම 8යි 1යි බිංදුවයි දශම හොඳයි. බිංදුවයි දශම 8යි 1යි 4යි 4 ඒ 6යි දශම 5යි 2යි 3 ලක්වණකි. හරි. එකතු කිරීම මෙතන තියෙනවා 10 පාදයට 10 3. 10 3 කියන්නේ කීයද මේක? 10 3. 10 3 කියන්නේ කීයද? මෙහි 10 3 කියන්නේ කීයද? 10යි අන්න හරි very good. ලඝු 10 10. පාදයට ඔව් හරි හොඳයි. ලඝු 10 පාදයට 10 ලක්වණකේ තමයි මෙතනින් ගන්න ඕන උත්තරේ. ඔව් මේක අපි පැත්තකින් හදලා බලා ගන්න. 10 පාදයට 10 කියන්නේ කීයද කියලා අපි හොයා ගන්නවා සමාන x කියලා හිතුව උත්තරේ. දැන් මේ තියෙන මෙහෙම ලක්වණක ආකාරය නේද? මේකෙන් දැන් අපි ලක්වණක හොයාගන්න මොකද කරන්න ඕනේ මේකෙන්? කොහොමද ගත්තේ උත්තරේ? මේ තියෙන ලක්වණක ආකාරය. ඊට පස්සේ මොකද කරන්නේ? දර්ශක ආකාරයෙන් ලියන දර්ශක ආකාරයෙන් ලියනවා. ඔව් දර්ශක අන්න හරි. දර්ශක ආකාරයෙන් ලියන්න. මම කියන්නේ මේක දැන් දර්ශක ආකාරයෙන් ලියනකොට කොහොමද කියලා කරන්නේ? පාදේ මොකක්ද? පාදේ කියන්නේ මේක. 625 සමානයි යන්න මෙතන ගාවියක මේ 10 6500 දැන් මම මේ 10 පාදයට 10 ලක්වණකය අහන්න. එයා දර්ශක ආකාරයෙන් ලියලා x හොයා ගන්න ඕන තමයි. කොහොමද? මෙතන 10න් මෙතනින් අගයක් ගන්න ඕනේ දැන් ලඝු 10 3 1000 මෙයාට අගයක් ගන්න ඕනේ. ඒක ඉතින් ආවේ අගය කීයද මේකද? 3 ඔව් මෙන්න මේ 3 ගත්ත විදිහ තමයි මම අහන්නේ. 3 කොහොමද ගත්තේ? මම මේ පැත්තකින් හදනවා ඒක. දැන් භාගයක් හදලා තියෙනවා. ලඝු 10 පාදයට 1000 සමාන x. ඊට පස්සේ කොහොමද දාන්නේ? මේක දර්ශක ආකාර. ඔව් කියන්න. 3 ගත්ත විදිහ. 10 පාදයට ඔව් 10 පාදයට 10 පාදයට හරි 1000 සමානයි x ඔව් 10 x සමානයි 10යි. X. හරි. ඔව් 10 x සමානයි 10යි. 10යි. හරි. ඊට පස්සේ මොකද කරන්නේ ඊට පස්සේ? 1000 හොයා ගන්න ඕන 10 හරි ඒකම හරි. 1000 හොයා ගන්න ඕන 10 අන්න හරි very good. 1000 හොයා ගන්න ඕන 10 බලවලින්. මොකදයි 10 බලවලින් හොයාගෙන අපි
මෙතන ගාව x ඉන්නේ 10 බලවලින්. හදිසියොත් x ඉන්නේ 5 බලවලින් නම් අපි හොයාගන්න ඕන 5 පාදයෙන් නේද? අපි ඒ වගේ ගණන් කලින් පාඩමේ ඕන තරම් හදුවා. මෙතන ගාව x හොයන විදිය. 5 පාදයෙන් නම් 5 පාදයෙන් හදා ගන්නවා. 2 පාදයෙන් නම් 2 පාදයෙන්. මෙතන ගාව x ඉන්නේ 10 පාදයෙන්. එහෙනම් 10 ලියන්න ඕන 10 පාදයෙන්. 10 කීයද විහිංගි 10 කියන්නේ? ඔව් 10 කියන්නේ කීයද විහිංගි 10 කීයද? තුන්වෙනි බලය හරියට මල් 10 3. හරි. දැන් මොකද තුන. ඔව් හරි හොඳයි 3. දැන් මොකද වෙන්නේ? පාද දෙක සමානයි. පාද දෙක සමාන අවස්ථේ මොකද වෙන්නේ? පාද දෙක කපලා දානවා. හරියට මේ පාද දෙක කපන්න පුළුවන්. ඊට ඉතුරු වෙනවා x සමානයි කීයද? x සමානයි 3යි. අන්න ඒ විදිහට තමයි 3 ගන්න. හරි. කලින් පාඩම ලග්ගනක පළවෙනි කොටස මේ අපි ඕන තරම් ගණන් හදමු. හරි බලන්න ලග්ගනක පළවෙනි කොටස ටික ඕන වෙනවා. හරි. අන්න ඒකෙන් 3 ගත්තා. ඊට පස්සේ මේ දෙන්න මොකද කරන්නේ? එකතු කරනවා නේද? හරි. මේ දෙන්න එකතු කරාම පස්සේ උත්තරය එනවා කීයද? 3.8යි 1යි 4යි 4. හරි. හොඳයි. හරි. හොඳයි. හැමෝම ගණන් ටික හරියට හදලා තිබුණා. හරි. මේකේ හොඳ උත්තරේ හරි. මේ විහගිය වල මෙන්න මේ අභ්‍යාස ටික මාක් කරගන්න. ඊළඟ සතිය එනකොට මේ ටික හදලා මට දාන්න ඕන. හොඳේ? හරි. හා සර්. ඔව් මෙන්න මේ අභ්‍යාස ටික කරගෙන විහගිය අනිවාර්යෙන් පුළුවන් තරම් ගණන් හදලා අපි එහෙම ඉතින් ඔව් මෙන්න මේ ගණන් ටික හදගෙන ඉන්න විහගිය ලියා ගන්න 23 අභ්‍යාසය කරගෙන ඉන්න 23 අභ්‍යාසය 23 හොඳේ 23 අභ්‍යාසයයි 23 අභ්‍යාසය හදන් ඉන්න ඕන ඔයගොල්ලෝ ඔව් 23 විතර ආවට ගන්න හදන්න පුළුවන් නේද ඔව් ඊළඟ කොටස හදන්න ප්‍රතිලංග කොටස කරන්න ඕන ඇන්ටිලොප් හරි 23 දැන් හදාගෙන 23 අභ්‍යාසය රම සතියේකට හදලා මට ඊයර පන්ති එන්න කලින් අභ්‍යාස කරලා දාන්න ඕන මම බලනවා හරි ඔව් පන්ති එන්න දැන් අපි තබල බලන්න තියෙන්නේ බාදාතර දවසක් කලින් හරි අභ්‍යාසික කරලා දාන්න ඕන හරි මම උත්තර ටික බලනවා 23 අභ්‍යාසය කරලා මට ෆොටෝ එකක් දාන්න ලබන සතිය අපි එතකොට විහිළි පටන් ගමු ප්‍රතිලග්ග ඇන්ටිලොප් ලග් වනකවල තියෙන වැදගත්ම තැන ප්‍රතිලග්ග කියන්නේ මොකද්ද මේ දැන් අපිට මෙච්චරලා සංඛ්‍යාව දීලා ඊට අදාළ දර්ශකයක් හෙව්වා දැන් ප්‍රතිලග්ග කියන්නේ මොකද්ද මේකේ අනිත් පැත්ත ඇන්ටිලොප් ඉංග්‍රීසියෙන් අපි ඇන්ටිලොප් කියලා කියනවා අපිට දර්ශකය දෙනවා දර්ශකය දුන්නට පස්සේ වගෝලින් අපි ඊට අදාළ සංඛ්‍යාව හොයන්න පුළුවන් වෙනවා මේකේ අනිත් පැත්ත දැන් අපි මෙච්චරලා හෙව්වේ සංඛ්‍යාව දීලා ලඝු ගණකේ හෙව්වනේ දැන් අපිට ඊළඟ දවසේ පාඩම වෙන්නේ ලඝු ගණකේ දුන්නට පස්සේ සංඛ්‍යාව හෙවි ඒකට තමයි අපි ප්‍රතිලඝු කියන්නේ හරි ඔන්නේ කොටස තමයි අපි ලබන සතියේ කරන වැදගත් කොටසක් විහිගේ පන්ති කට් කර ගන්න එපා එදාට අනිවාර්යෙන් මුල් ක්ලාස් එකක් එන්න යන්නේ මේ ටයිම් එක නේද ක්ලාස් එකක් එන්න තියෙනවද මේ කියලානේ නෑ සර්. හරි හොඳයි වෙන් එහෙනම් මේ මොකද මේ කවුද මේ තාවින්දේට පොත වෙලා තියෙන්නේ ගන්න අතරද එයා මේ නෝට් ලියලත් නෑ අනේ මොන්ද නේද තාවින්දියා මේ අනිත් ක්ලාස් වලට ඔන්ලයින් ක්ලාස් වලට එනවද එයා කාලෙක තාවින්දියා මට නම් සර් එයා ඔන්ලයින් ක්ලාස් වලදී හම්බුන්නේ නැහැ. හම්බුන්නේ නැහැ. මම සිග්නල් ප්‍රශ්නයක් තියෙනවා ලාමින්ද නේද? එදාත් අර මේ ඇඩ්මිට් වෙන්න හදලා දෙපාර අතුපාර කට් වෙලා ගියා. මම වීඩියෝ එකක් දානවා ඉතින් ළමයින්ට කමක් නැති මොනව කරන්නද අපි පන්ති අදගෙන යමු ඉතින් නේද? හොඳයි විහිගෙන අදට පන්තිය නවත්තනවා. අර කිව්ව විදිහට අනිවාර්යෙන් විහිගේ අර ගණන් 10 න අනිවාර්යෙන් හදන්න ඕන. ඔයාලට අමතක දැන් පළවෙනි පාඩම දෙවෙනි පාඩම වල සමහරට අමතක වෙන්න පුළුවන්. විශේෂයෙන් අමතක පාඩම් වලට ගිහිල්ලා හදන්න. හරි අවමේ 10 ඔයාගේ කැපවීම මත ගණන් 30ක් හදුවත් කම නැහැ. ෆ්‍රී ටයිම් එක තියෙනවා නම් එදාට ගණන් 30ක් 40ක් වුණත් හදන්න වැඩිපුර. හරි මේ විදිහට කරගෙන යමු ඉන්නේ කොහොම හරි නේද? හොඳයි එහෙනම් අපි අදට පන්තිය ආත්තමු. හරි right. අයබෝවන්. ආයිබෝ.
Subscribe now and press the bell icon. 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 Subscribe now and press the bell icon.